සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස චත්තාරෝ මේ භික්ඛවේ ආහාරා භූතානං වා සත්තානං තිතියා සම්බවේසීනං වා අනුංගහාය කතමේ චත්තාරෝ කබලින්කාරෝ ආහාරෝ ඕලාරිකෝ වා සුකුමෝ වා පස්සෝ ဒුතියෝ මනෝ සංචේතනා තතියා විඤ්ඤාණං චතුත්තං ඉමේ කෝ භික්ඛවේ චත්තාරෝ ආහාරා භූතානං මා සත්තානං තිතියා සම්බවේසීනං වා අනුංගහායාති ශ්‍රද්ධාවන්ත පින්වතුනි තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් අරිහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයෙන් බිඳක් ශ්‍රවණය කිරීමටයි අප සෑම දෙනාම දැන් සූදානම් වන්නේ. අද දවසේදී විශේෂයෙන්ම පුවසලා කාර්යප්පෙරුමහා චමිල වික්‍රමරත්න යන දෙපළගේ සදැහැති ආරාධනයෙන් සිදු කරන ධර්ම දේශනාවක් තමයි අද පවත්වන්නේ. විශේෂ ප්‍රාර්ථනා ලෙස තබා තිබෙන්නේ සියලු දෙනාගේ ධර්මඥානය වැඩි දියුණු වේවා, නිර්වාණාභෝධයට හේතු වේවා යන උතුම් ප්‍රාර්ථනා. ඒ වගේම සියලු මියගිය ඥාතිත මිත්‍රාදීන්ට පින් පැමිණීමත් බලාපොරොත්තුවෙන් දේශකයාණන් වහන්සේට නිදුක්ක නිරෝගීව සාසනික කටයුතු කරගෙන යාමට ශක්තිය ධෛර්යය දෙවිරැකවරණය ලැබේවා යන ප්‍රාර්ථනාවිනුත් දේශනාව සිදු කරවන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් විශේෂයෙන්ම පුවසලා කාර්යප්පෙරුම සහ චමිල වික්‍රමරත්න යන දෙපළගේ සියලු සම්‍යක් ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ වේවා. ලෞකික ලෝකෝත්තර සියලු ප්‍රාර්ථනා සමෘද්ධ වේවා. ධර්ම ශ්‍රවණය කරන හැම දෙනාටම විවට්ට ගාමිනී නිර්වාණ ගාමිනී කුසලයක් වේවා කියන හිත ඇති කරගෙන අපි ධර්ම දේශනාවට සූදානම් වෙමු. ධර්ම ශ්‍රවණයට සූදානම් වෙමු. පින්වත්නි, මම මාතෘකා වශයෙන් තැබුවේ සංයුත්ත නිකායෙහි නිදාන සංයුත්තේහි අභිසමය සංයුත්තේහි ආහාර වර්ගයේහි එන දෙවැනි සූත්‍රය. ඒකට කියනවා මෝලිය පග්ගුණ සූත්‍රය. අපේ බුද්ධ ශාසනයේ තියෙන ඉතා වැදගත් සූත්‍රයක්. මේ සූත්‍රයේ බුදුරජාන් වහන්සේ භික්ෂුන් වහන්සේලා මැදෙහි පිරිස මැද දේශනා කරනකොට එක්තරා ස්වාමීන් වහන්සේ නමක් හිටියා දෘෂ්ටිගතික වෙලා. ඒ කියන්නේ ආත්ම දෘෂ්ටිය මත පදනම් වෙච්ච දර්ශනයක හිටපු ස්වාමීන් වහන්සේ නමක් හිටියා. උන්වහන්සේගේ නම මෝලිය පග්ගුණ. මෝලිය කියලා කියන්නේ හිස කෙස්වලර මුදුනේ ඉහළට තියෙන කෙස් ගොඩ. ඒක මෝලිය කියලා. ඒ මෝලිය එක මොල්ලිය වගේ කියලා කියන්න පුළුවන්. ඒ මෝලිය කියන හිස් කොටස ගොඩක් ලොකුවට තිබුච්ච නිසා උන්වහන්සේව මෝලිය පග්ගුණ නමින් ඒ කාලේ හැඳින්වුවා. පැවිදුනාට පස්සේ කෙස් බෑවත් ඒ නමින්ම හැඳින්වුවා. ඉතින් මේ ස්වාමින් වහන්සේ තමයි මේ සූත්‍ර දේශනාවෙහි ඉදිරියට යනකොට ප්‍රශ්න විචාරලා එයට පිළිතුරු දීම් වශයෙන් තමයි සූත්‍රයේ දිග්ගැස්සෙන්නේ. බුදුරජාණන් වහන්සේ බුද්ධ නුවණින් දුටුවා මේ පිරිසේ ඉන්න මේ භික්ෂුන් වහන්සේ වැරදි අදහසකට පැමිණෙන්න පුළුවන් නිසා සූත්‍රය, ඒ වගේම ඒ අනුව ප්‍රශ්න විමසන්නට පුළුවන් නිසා සූත්‍රයේ කෙටියෙන් දේශනා කළ මා දේශනා කරපු පාඨය කෙටියෙන් දේශනා කළ නතර කරා. ඒ වෙලාවේදී තමයි මේ මෝලිය පග්ගුණ කියන ස්වාමීන් වහන්සේ ඉදිරියට තියෙන ප්‍රශ්න අහගෙන ආවේ. මොකද්ද මේ සූත්‍රයේ කියවෙන්නේ? චත්තාරෝ මේ භික්ඛවේ ආහාරා භූතානං වා සත්තානං තිතියා සම්බවේසීනං වා අනුග්ගහය. මහණෙනි, ඉපදිලා ඉන්න මේ සත්වයන්ට සත්වයන්ගේ චිර පැවැත්මට බොහෝ කල් ජීවත් වීම පිණිස, ඒ වගේම උපදින්නට නියමිත සත්වයන්ට අනුග්‍රහ පිණිස
ඔවුන්ගේ ජීවිත ශක්තිමත් කිරීම පිණිස උපකාර වෙන ආහාර හතරක් තියෙනවා. ආහාර කියලා කියන්නේ ප්‍රත්‍යෝත්පන්නේ නැත්තම් ඵලය ගෙන එන දෙයට කියනවා ආහාර කියලා. ඒ වගේ ආහාර වර්ග හතරක් අපේ බුද්ධ ශාසනයෙහි දක්වලා තියෙනවා. පළවෙනි එක කබලීකාර ආහාරය. ඒක තමයි මේ දේශනා කරන්නේ කතමේ චත්තාරෝ කබලින්කාරෝ ආහාරෝ ඕලාරිකෝ වා සුකුමෝ වා. කබලින්කාර ආහාරය කියන්නේ කැබලි කරලා, ඒ කියන්නේ පිඩු පිඩු කරලා හදලා වළඳන ආහාරය. ඒක ඕලාරික වෙන්නට පුළුවන්, සුකුම වෙන්නට පුළුවන්. සාමාන්‍යයෙන් මිනිස්යන්ගේ ආහාරය දෙවියන්ගේ ආහාරයට සාපේක්ෂව ඕලාරිකයි. ඒ වගේම සමහර තිරිසනුන් අනුභව කරන ආහාර මිනිස්යන්ගේ ආහාරයට වඩා ඕලාරිකයි. මිනිස්යන්ගේ ආහාරයට වඩා සුකුමයි බත් වගේ ආහාර. ඊට වඩා සිය දහස් ගුණයෙන් සුකුමයි දෙවිවරුන්ගේ ආහාර. මේ විදිහට මේ සුකුම වේවා ඕලාරික වේවා, මේ කබලීකාර ආහාරය පිඩුකොට වළඳන මේ ආහාරය සත්වයන්ගේ ජීවිතයට මහත් උපකාරයක්. ඊට පස්සේ කියනවා පස්සෝ ဒුතියෝ, ස්පර්ශය තමයි දෙවැනි ආහාරය. ඊට පස්සේ මනෝ සංචේතනා තතිහා, මනෝ සංචේතනාව එහෙම නැත්නම් චේතනාව කර්මය තුන්වැනි ආහාරය. විඤ්ඤාණං චතුත්තං, විඤ්ඤාණය හතරවෙනි ආහාරය. මේ තමයි ආහාර හතර. ආහාර කියන එකේ තේරුම ඵලයක් අරගෙන එන ධර්ම කියන එකයි. සාමාන්‍යයෙන් පිංගතුනි හැම සංකත ධර්මයකම තවත් දෙයකට ප්‍රත්‍ය වෙන බවත් උපකාර කරන බවක් තියෙනවා. අඩුම තරමේ ආරම්මන මාත්‍රයක් ලෙස හරි උපකාරය සිද්ධ කරනවා. එතකොට මේ ධර්මවල තියෙන මේ උපකාරක බවට කියනවා ප්‍රත්‍ය ශක්තිය නැත්තම් හැකියාව කියලා. ප්‍රත්‍ය ශක්තිය, ප්‍රත්‍ය කියලා කියන්නේ හේතුව කියන අර්ථය. හේතුව නිසා ඵල හට ගන්නවා. හේතුවට ඵලයක් ඇති කරවන්නට යම්කිසි හැකියාවක් තියෙනට ඕනේ. හේතුව කියලා මෙතන අපි සාමාන්‍යයෙන් ගන්නේ පරමාර්ථ ධර්ම. ප්‍රඥප්තිත් හේතු වෙනවා. නමුත් විශේෂයෙන් පරමාර්ථ ධර්මට අවධානය දෙමු. පරමාර්ථ ධර්ම කියලා කියන්නේ සත්‍ය වශයෙන්ම විද්‍යමාන වෙන ධර්ම. සත්‍ය වශයෙන්ම විද්‍යමාන වෙන ධර්ම වර්ග දෙකක් තියෙනවා. සංකත අසංකත. අසංකත ධාතුව හැම කල්ලිම විද්‍යමානයි. සංකත ධර්ම මොහොතයි විද්‍යමාන. ඉපදී බිඳෙනවා. හැබැයි ඉපදී බිඳෙන අතරතුරේදී ඒක විද්‍යමානයි. ඒ කාලේ අවිද්‍යමානයි කියන්න බෑ. ඒක විද්‍යමානයි. සමහර කෙනෙක් හිතනවා වෙන්නට පුළුවන් ඉපදිලා බිඳෙන ධර්ම සමූහයක් විද්‍යමානයි නොකිය යුතුයි. හේතුන් නිසා හටගෙන යමක් බිඳෙනවා නම් ඒක ඇතයයි නොකිය යුතුයි. ඒක හුදු කීම් මාත්‍රයක් පමණයි. යමක් පෙර නොතිබී හටගෙන නිරුද්ධ වෙනවා නම් ඒ මොහොතෙහි ඒක ඇත. ඊට පස්සේ නෑ. ඊට పూర్වෙහි නෑ. නමුත් ඒ මොහොතේ ඒක ඇත. ඒක තමයි අපේ ධර්මයේ ථේරවාද ධර්මයේ අත්‍යප්‍රත්‍යයෙන් දේශනා කරලා තියෙන්නේ. ඇතිභාවයෙන් උපකාර වෙන දේවල්. ඒ කියන්නේ විද්‍යමාන භාවයෙන් උපකාර වෙන දේවල්. ඒවා ඇතයි කිය යුතුයි. අර අත්ථීතීකෝ අන්තෝ නත්ථීතීකෝ අන්තෝ කියලා කිව්වේ ආත්මේ මතු මරණයෙන් මතු ආත්මයක් ඇත හෝ නැත කියන අන්ත දෙක මිසක් ධර්මයේ කියන මේ පරමාර්ථ ධර්ම ඇත හෝ නැත හෝ කියන එක නොවේ. ඒ නිසා ථේරවාදයේ හැටියට විද්‍යමාන වන දේවල් වලට තමයි පරමාර්ථ ස්වභාවය නැත්නම් විද්‍යමාන අර්ථ කියලා කියන්නේ. ඒවම තමයි ඔය ස්කන්ධ ධාතු ආයතන ආර්ය සත්‍ය වශයෙන් බෙදලා තියෙන්නේ. මේ ධර්මවල තියෙන විශේෂම ලක්ෂණය තමයි තමන්ට ආවේනික වෙච්ච ගති ස්වභාවයක් තියෙනවා. තමන්ට ආවේනික වෙච්ච ගති ස්වභාවයක්. මේව හටගන්නේ විද්‍යමානත්වයට පැමිණෙන්නේ වෙනත් ධර්මවල උපකාරයෙන්. අසංකත ධාතුව හැර නිර්වාණය පමණක් එයම විද්‍යමානව පවතිනවා. අනිත් ධර්ම විද්‍යමානත්වයට පැමිණෙන්නේ වෙන ධර්මවල උපකාර මැදෙහි. ඒ නිසා ඒවට සංකත කියලා කියනවා. හේතුන් නිසා හටගන්න ධර්ම. ඒ ධර්මත් ඒ හටගෙන නිරුද්ධ වෙන කාලය අතරතුරේදී විද්‍යමානයි. එතන මේ ධර්මවල තියෙනවා අපි මේ සංකත පරමාර්ථවලට විතරක් අවධානය දෙමු. ඒ ධර්මවල තියෙනවා පින්වතුනි තවත් ධර්මවලට උපකාර කරන බවක්, උපකාර විය හැකි බවක්. එසේ උපකාර වෙන ධර්මයට කියනවා සංකත ධර්ම. ඒ කියන්නේ හේතුන් නිසා හටගෙන නිරුද්ධ වෙන, ඒ හේතුන් නිසා හටගන්න ධර්මවල තියෙනවා ඒවා පුළුවන් තවත් අයට උපකාර කරන්න. ඒ උපකාර කරන බව නිසා ඒවට කියනවා ප්‍රත්‍ය කියලා. නැත්තම් හේතුව කියලා. ප්‍රත්‍ය, හේතුව, කාරණය කියලා කියන්නට පුළුවන්. මේ යම් තවත් ධර්මයකට උපකාර කරනකොට සමහර වෙලාවලට තවත් අලුත් ධර්මයකට අලුතෙන් හටගන්න උපකාර කරනවා මෙයා. එහෙම නැත්නම් પરම්පරාව බොහෝකල් පවත්වන්නට උපකාර කරනවා. ඒ වගේම වර්ධනයකට උපකාර කරනවා. මේ ක්‍රම තුනට උපකාර කරනවා. අලුතෙන්ම හටගන්න උපකාර කරනවා නොතිබිච්ච දෙයකට. ඒ කියන්නේ අලුතෙන් ඒ පහළ වෙනකොට ඒ තවත් ධර්මයක උපකාරයෙන් තමයි පහළ වෙන්නේ. පහළ වෙච්ච
ඒකට ඒ පරම්පරාවට ඉපදීපදී විනිවිඳී යන මේ ධර්ම පරම්පරාවේ පරපුරට බොහෝකල් පවතින්නට උපකාර කරනවා. එහෙම නැත්නම් වර්ධනයට දියුණුවට උපකාර කරනවා. මේක තමයි ප්‍රත්‍යේක තියෙන කෘත්‍ය ටික අනිත් කෙනෙක්ට අනිත් ධර්මයකට උපකාර කරන බව. එසේ උපකාර කරන්නට යම් කිසි ගුණයක් හැකියාවක් ඔහු තුළ තියෙන්නට ඕනේ. දැන් උදාහරණයකට අපි තව කෙනෙක්ට උපකාර කරනවා නම් අපිට ඒ සඳහා හැකියාවක් තියෙන්නට ඕනේ. උපකාර කිරීමේ හැකියාවක් බලයක් තියෙනවා. අපිට කවුරු හරි කෙනෙක්ව බිම වැටලා ඉන්න කෙනෙක් උස්සලා තියන්න ඕන නම් අපේ ශරීරයේ තියෙන්නට ඕනේ ඒ පුද්ගලයාගේ බර ඉස්සීමට තරම් හැකියාවක්. එහෙම නැත්නම් අපිට උපකාර කරන්නට බෑ. මඩේ ගිරිච්ච කෙනෙක් ඒ මඩෙන් ගොඩට අදින්නට ඕන නම් අපිට කාය ශක්තිය තිබිය යුතුයි. ඒ කාය ශක්තියෙන් තමයි උපකාර කරන්නේ. උපකාර කරන කෙනා මම උපකාර කරන්නේ මගේ ශක්තිය ශක්තිය මාර්ගයේ. ඒ වගේ පින්වතුනි පරමාර්ථ ධර්මයක් තවත් ධර්මයකට උපකාර කරනකොට ඒ උපකාර කිරීමේ හැකියාව කියලා එකක් තියෙනවා. ඒ හැකියාවට කියනවා ප්‍රත්‍ය ශක්තිය කියලා. උපකාර කිරීමට ඇති හැකියාව. තවත් සමහර තැන්වල උපකාර කරන ආකාරයටත් ප්‍රත්‍ය ශක්තිය කියලා කියන්න පුළුවන්. උපකාර කරන ආකාරයේ උපකාර කිරීමට ඇති හැකියාව. ගැඹුරින් ධර්මය අධ්‍යයනය කරනකොට නානා ක්‍රමවලට ප්‍රත්‍ය ශක්තිය විස්තර කරන්නට පුළුවන්. එතකොට මේ සංකත නැත්තම් හේතුන් නිසා හටගන්න ධර්මවල තියෙනවා තවත් ධර්මවලට උපකාර කරන බවක්. උපකාර කළ හැකි බවක්. ඒ සංකත ධර්ම අතර අන්‍යයන්ට උපකාර කිරීමෙහි අධික හැකියාවක් තියෙන ධර්ම ටිකක් තියෙනවා. අධික හැකියාවක් වැඩිපුර උපකාරක ශක්තියක් තියෙනවා. ඒවට කියනවා ආහාර කියලා. ආහාර අභිධර්මයේ කියනවා ආහාර පච්චය කියලා. ආහාර කියන්නේ හේතුව කියන එකයි පච්චය කියන්නේ හේතුව කියන එකයි. නොකිය කියලා තියෙන්නේ පච්චය පච්චය හේතුව හේතුව කියන එක. ද්විත්ව වශයෙන් අර්ථය දෙන්නේ වැඩිපුර අර්ථයක් ගම්‍ය කිරීමට. වැඩිපුර අර්ථයක්. ඒ නිසා මේ ආහාර ප්‍රත්‍යය තමයි අධිකම උපකාරක හැකියාව තියෙන්නේ. ඒ වගේ ධර්ම හතරක් ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරලා දෙනවා. මොනවද? කබලින්කාර ආහාරය, පස්සාහාරය, මනෝ සංචේතන ආහාරය, විඥාන ආහාරය. ඒ මතක තියාගන්න. කබලින්කාර ආහාරය අපි අනුභව කරන ආහාර. විශේෂයෙන් මේකේ තියෙන ඕජා රූපය. ඊට පස්සාහාරය ස්පර්ශය. සිතේ හටගන්න ස්පර්ශය කියන ධර්මය පස්සාහාරය. මනෝ සංචේතන ආහාරය චේතනාව කර්මය. ඊළඟට විඥාන ආහාරය සිත. මෙන්න මේ කියන හතර දෙනා අභිධර්ම ක්‍රමයෙන් ගත්තම නම් නානා ක්‍රම වලට මේක විස්තර කරන්නට පුළුවන්. මොවුන්ගේ තියෙනවා පිංගතුනි සත්වේකුගේ නාම රූප సంతානය. ඒ කියන්නේ අපේ ජීවිතය බොහෝ දිග්ගස්සන්නට පුළුවන් හැකියාවක්. බොහෝ කල් පවත්වන්නට පුළුවන් හැකියාවක් මේ ආහාරවල තියෙනවා. මේ ආහාර හතරෙම තියෙනවා. පළවෙනි ආහාරේ රූප ආහාරයක්. සමහර කෙනෙක් හිතනවා මේ කබලින්කාර ආහාරය රූපාහාරය නෙවෙයි වෙන දෙයක් කියලා. එතකොට වෙන වෙන අර්ථකථන දෙනවා. ඒ ඔව් තම තමන්ගේ අර්ථකථන. බුද්ධ වචනයයි ඉතින් තමන්ට කැමති විදිහට අර්ථකථනය කරන්න නිදහසක් ලෝකේ තියෙනවානේ. ඒ නිදහසක් තිබූ පමණින් ඒක හරිම කියලා කියන්න බෑ. තේරවාද විවරණයේ හැටියට මතක තියාගන්න කබලින්කාර ආහාරය කියලා කියන්නේ කබලින්කාර ආහාරය කියලා කියන්නේ අපි අනුභව කරන ආහාරයේ තියෙන පෝෂ්‍ය ගුණය නැත්තම් ඕජාව. ඒ ආහාරය එය කොහොමද ආහාරයක් වුණේ? ආහාර කියන එකේ තේරුම නාම රූප సంతානේ දිග්ගස්සනවා කියන එක. බොහෝ කල් පවත්වනවා කියන එක. මේ ආහාරයේ තියෙනවා අපි ගන්න ආහාරයේ ඕජාවේ තියෙනවා අපේ ශාරීරියේ බොහෝ කල් පැවැත්වීමේ හැකියාවක්. ඒක අපිට බොහොම ප්‍රත්‍යක්ෂ දෙයක්. ආහාර ගත්තේ නැත්නම් ශරීරය දුර්වර්ණ වෙලා දුර්වල වෙලා අපි දවසක මිය යනවා. ඒක වළක්වලා අපේ ශරීරයේ බොහෝ කල් පවත්වන්නේ මේ ලැබෙන පෝෂ්‍ය නිසා, පෝෂණය නිසා. ඒ නිසා මේ කබලින්කාර ආහාරය, කබලින්කා ආහාරය කියන්නේ කබල කරලා කොටස් කරලා මේ වළඳන කෑමෙහි තියෙන ඕජා ගුණය. ඒක වස්තුක වශයෙන් දේශනා කරලා තියෙන. ඒ කියන්නේ කොටස් කළ වළඳන ආහාරය කියලා. නමුත් ඇත්තටම පරමාර්ථ වශයෙන් ඒ ඕජා ගුණයයි වැදගත්. දැන් අපි ආහාර ගන්න සමහර ආහාරවල පෝෂණය අඩුයි, සමහර ඒවල වැඩි නේද? එතකොට ඒ පෝෂ්‍ය ගතිය තමයි මේ අදහස් කරලා තියෙන්නේ. විශේෂයෙන්ම ශරීරය බලවත් කරන, ශක්තිමත් කරන ස්වභාවය. එතකොට ඒ ගතිය නිසා අපේ ශරීරය
බොහෝ කල් පවතිනවා. ඒක නිසා මනසත් ප්‍රබෝධවත් වෙනවා. මනසටත් යම් උපකාරයක් ලැබෙනවා රූපයෙන්, ආහාරයෙන්. ඒ නිසා අපිට බොහෝ කල් නිදුක්ක නීරෝගීව වාසය කරන්න පුළුවන් වෙනවා. සත්වයෙක් භවයක උපදින්නේ පින්ගතුනි කර්මය හේතු කරගෙන. කර්මයෙන් සත්වයාගේ නාම රූප ඉපදෙව්වට කර්මයට තනියම මේක පවත්වන්නට බෑ. ඒ සඳහා ඍතුව ඕනේ. ඒ කියන්නේ අපි ඉන්න දේශගුණික සම්භාවය සත්‍යයේ වැදගත් වෙනවා. අධික සීතල අධික උෂ්ණයේදී මිනිහෙක් මැරෙනවා. ඒ නිසා ඒ අදාළ සුදුසු උෂ්ණත්වාදී පරිසර සාධක තිබිය යුතුයි. ඒ වගේම ආහාර අනුභවය කරන්නට ඕනේ. මේ දෙකෙන්ම තමයි ඇතිකල්ලි තමයි කර්මයට ජීවිතේ ගෙනියන්නට පුළුවන්. කර්මයේ තිබූ පමණින් ආහාර ලැබුණ නැත්නම් ඍතුව අධික ලෙස වෙනස් වුණොත් සත්‍යය මිය යනවා. කර්මයේ තිබුණු පවලින් ජීවත් වෙන්නට බෑ. ඒ වගේම ඍතුවට වුණත් මනාකොට මේ ජීවිතේ පැවැත්වීමට ප්‍රධානතම අත්‍යවශ්‍යම අංගයක් තමයි ආහාර. ඒ නිසා තමයි දිනපතා අපි ආහාර අනුභව කරන්නේ. මේ ආහාර නොමැති වුණොත් අපේ ශරීරයේ දුර්වල වෙලා සත්‍යය ඒකාන්තයෙන් මිය යනවා. ඒ නිසා අපේ ශරීරයේ පැවැත්වීමේ ප්‍රධානතම උපකාරය දෙවෙන්නේ මේ කබලින්කාර ආහාරය නිසා. ඒ ආහාරයෙන් අපි බොහෝ කල් ජීවත් වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරා භූතානං වා සත්තානං තිතියා සම්බවේසීනං වා අනුග්ගහාය, මේ සත්වයන්ට උපන්නා වූ සත්වයන්ගේ බොහෝ කල් පැවැත්මට, උපදින්නට ඉන්න සත්වයන්ගේ චිර පැවැත්මට නැත්තං අනුබලදීම ශක්තිමත් කිරීමට, ඔවුන්ට උපකාර කිරීමට, ඔවුන්ට අනුග්‍රහ කිරීමට මේ ආහාර හතර උපකාරයි. ඒනොත් කබලීකාර ආහාරය කාම ලෝකයෙහි සත්වයන්ට අත්‍යවශ්‍ය සාධකයක්. ඒක අත්‍යවශ්‍ය සාධකයක්. විශේෂයෙන් දැන් නිරේ ඉන්න සත්වයෝ නම් කර්මාන් රූපවම ජීවත් වෙනවා දුක් විඳ විඳ. අපි ගත්තොත් මිනිස්සයෝ, ඒ වගේ සමහර නිරයා සතුන් ආහාර අනුභව කරනවා. විශේෂයෙන් මිනිස්සයෝ, තිරිසන් සත්තු, දෙවියොන් වගේ කට්ටිය මේ ආහාර අනුභව කළ යුතුයි. ඒකෙන් තමයි ඔවුන්ගේ ජීවිතේ දිගින් දිගට පවතින්නේ. ඊට පස්සේ දැන් උදාහරණයක් තව උපමාවක් ගත්තොත් එහෙම වී ඇටෙන් ගොයම් ගහ හට ගන්නවා. වී ඇටේ තියෙන ගොයම් ගහ ඇති කරීමේ හැකියාව. නමුත් මේ ගොයම් වී ඇටේ නිරුද්ධ වෙලා ගියත් ගොයම් ගහ දැන් තියෙනවා. වී ඇටේ ශක්තියෙන් ගොයම් ගහ පවතින. නමුත් ගොයම් ගහේ පැවතීමට පොහොර, ජලය, හිරු එළිය වගේ සාධක අවශ්‍යයි. ඒ වගේ තමයි අපේ කර්ම ශක්තියෙන් මේ භවයේ ජනනය කළාට, කෙරෙව්වට ජීවත් වීමට ඍතු ආහාරය අවශ්‍යයි. ඒනුත් ආහාරය මූලික තැන අරගන්නවා. ආහාරය කියලා අදගත්තේ කබලින්කාර ආහාරය. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ කබලින්කාර ආහාරයට අමතරව ස්පර්ශ ආහාරය, මනෝ සංචේතන ආහාරය, විඥාන ආහාරය කියලා තවත් ආහාර තුනක්. මේ ආහාර තුන රූපකයෙහි පැවැත්මටත් උපකාර වෙනවා. ඒක අපි උදාහරණයකට අරගන්නේ සමහර සත්වයෝ ඉන්නවා, බ්‍රහ්මයෝ ඉන්නවා, ඕජා රූපේ උපකාරය නොලබන. ඕජා රූපේ උපකාරය නොලබන. ඒ කියන්නේ බ්‍රහ්ම ලෝකයේ බ්‍රහ්මයන්ගේ ශරීරවලට ආහාර වලින් ඕජාවෙන් උපකාරයක් ලැබෙන්නේ නැහැ. තවත් සමහර ආචාර මූල ටීකා වගේ ආචාරවලුගේ අදහස ඕජා රූපයේ බ්‍රහ්මතලයේ නැහැ කියන එක. ඒක හේතුව තමයි ධාතු කතා යමක් ධාතු කතා ප්‍රකරණයේදී ඒ සඳහන්ලා තියෙන සමහර පාඨ ආදී අරගෙන ඕජා රූපේ නැහැ කියලා උන්වහන්සේලා අදහස් කරලා තියෙනවා. ඒ ගැන මතභේද තියෙනවා. ඒක කෙසේ වෙතත් හැබැයි ඒ සත්‍යයන්ට ඕජා රූපෙන් උපකාරයක් නැහැ. ඕජා රූපෙන් උපකාරයක් නැහැ. ඔවුන්ගේ ජීවිතේ පවත්වන්නට උපකාර වෙන්නේ ස්පර්ශය, මනෝ සංචේතන, විඥානය කියන මේ නාමාහාර. විශේෂයෙන්ම ඔවුන්ගේ තියෙන මහග්ගත භවාංග සිතේ තියෙන ඉතාම උසස් බවට පැමිණිච්ච නාමාහාර වලින් තමයි ඔවුන්ගේ ජීවිතේ චිරකල් පවත්වන්න සමර්ථවන්නේ. ඉතින් කවුරු හරි කෙනෙක්ගේ ජීවත් වීමට මේ ආහාර අවශ්‍යයි. සමහරුන්ගේ ජීවත් වීමට මනෝස කබලික ආහාරය නැහැ. නමුත් මානසික ආහාර වලින් හරි මේක පවතිනවා. ඒ නිසා ආහාර කියලා කියන්නේ උපන්නා වූ සත්වයාගේ චිර පැවැත්මට උපකාර වන දේවල්. උපදින්නට නියමිත සත්වයන්ව බලගන්වන දේවල්. ඒ නිසා මානසික ආහාරත් පින්වත්නි රූපකය බොහෝ කල් පවත්වන්නට උපකාරයි කියලා ටීකාවල දක්වලා තියෙනවා. ඒක විශේෂයෙන්ම බ්‍රහ්මතලයේ බ්‍රහ්මයන් ගැන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඔවුන්ගේ ශරීරවල තියෙන ජීවිතේන්ද්‍රිය කියලා රූපයක්, ඒ රූපේනුත් උපකාරය ලැබෙනවා ඔවුන්ගේ රූපකය බොහෝ කල් පවත්වීම සඳහා. හරි, කෙසේ වෙතත් දැන් මනස ඒ කියන්නේ අපේ ශරීරවල, අපේ ජීවිතවල තියෙන මේ ස්පර්ශය, වේ සංචේතනාව, චේතනාව, විඥානය කියන ආහාරවලුත් අපේ රූපකයටත් ලොකු බලපෑමක් තියෙනවා.
විශේෂයෙන්ම පච්චාජාත ප්‍රත්‍යෙනුත් ඒ උපකාරයේ තියෙනවා. නාමයෙන් රූපයට බලපෑමක් තියෙනවා. ඒ බලපෑම පච්චාජාත ප්‍රත්‍ය නිසා තමයි අපේ රූපකය කුණු නොවි තියෙන්නේ මේ ජීවත් වෙලා ඉන්නකොට. විඥානේ නිරුද්ධනාට පස්සේ මේක දිරන්නට විනාශ වෙන්නට පටන් ගන්න ඒ ප්‍රත්‍ය නොලැබීම නිසා කියලා තමයි සඳහන් වෙන්නේ. හරි. එතකොට දැන් මේ කබලිකාහාරය කියන්නේ රූප ආහාරය. නැත්නම් ස්පර්ශය, මනෝ සංචේතනාව, විඥානේ. මේ වගේ පද අහලා තියෙන්නට ඕනේ. මේ වගේ ගැඹුරු ධර්ම කොටස් අපි දැනගෙන තියෙන්නට ඕනේ. ඒක බෞද්ධයෙක් වශයෙන් අනිවාර්යෙන් කළ යුතුයි. අපි එකම තැන එකම ධර්ම කොටස් විතරක් නෙවෙයි ගැඹුරට මේක හදාරන්නට ඕනේ. එතකොට තමයි අපේ ඥානයේ දියුණු වෙලා අපි හොඳ දර්ශනයක් ඇතුව සම්මා දිට්ඨියක ජීවත් වෙන්නට පුළුවන් වෙන්නේ අපිට. එතකොට දැන් මෙතනදී මතක තියාගන්න ස්පර්ශාහාරය. ස්පර්ශය කියන්නේ මොකක්ද? ස්පර්ශය කියන එකේ පස්සෝ ဒුතියෝ කියලා දැක්වේ. ස්පර්ශයේ ဒුතිය දෙවෙනි ආහාරයයි. ස්පර්ශය කියලා හදාහන් කරන්න පින්වතුනි, මනසේ හටගන්න එක්තරා චෛතසිකයක්. ඒ චෛසික ධර්මයේ විසින් අරමුණ හොඳින් ස්පර්ශ කරනවා. ස්පර්ශ කරනවා කියන එකේ තේරුම තමයි අතරක් නැතිවෙන පරිද්දෙන් ලං වෙනවා කියන එක. හොඳට සිතයි අරමුණයි අතර සම්බන්ධතාවයක් ඇති කරනවා කියන එක. ඒකට ලස්සන උපමාවක් දීලා තිනවා ග්‍රන්ථවල. දොඩම් ගෙඩියක් කවුරු හරි අතින් අරගෙන මිරිකනවා. මිරිකනකොට දොඩම් ගෙඩිය යුෂ මතු වෙනවා. සේ යුෂ අපි දිවෙන් රස විඳිනවා. ඒ වගේ අරමුණක් හිතට දැනෙනකොට, අරමුණක් හිතට හමු වෙනකොට, හිතෙන් ඒ අරමුණ ගන්නකොට ඒ අරමුණ ස්පර්ශ වෙනවා. ස්පර්ශයෙන් අරමුණත් එක්ක සම්බන්ධතාවයක් ඇති වෙනවා. ඒ අරමුණට සම්බන්ධතාවයක් ඇති වෙනකොට ඒ අරමුණෙහි තියෙන ආරම්මන රසය කියලා එකක්, යම්කිසි ඉෂ්ට අනිෂ්ට බවක්. ඉෂ්ට අනිෂ්ට බව සිතට ප්‍රකට වෙන්නට පටන් ගන්නවා. ඒක වෙන්නේ ස්පර්ශයෙන් ස්පර්ශ වීම නිසා. ඒ සිතට ප්‍රකට වෙනකොට වේදනාව නැමැති චෛතසික ධර්මයෙන් අරමුණෙහි ඉෂ්ට අනිෂ්ට බව විඳිනවා. ඒක විඳලා ඊට පස්සේ ආසාව ඇති වෙනවා, සමහරට ගැටීම ඇති වෙනවා, සමහරට කැමැත්ත ඇති වෙනවා, සමහරට මධ්‍යස්ත භාවයකට පැමිණෙනවා. මේක තෘෂ්ණාවට උපකාර වෙනවා. ඒ නිසා පස්ස පච්චය වේදනා, වේදනා පච්චය තණ්හා කියලා දේශනා කරේ. ස්පර්ශයේ විතින් ඇති කරවන්නේ වේදනාව. ස්පර්ශය කරන්නේ කොහොමද? ඒක අරමුණේ තියෙන ආරම්මන රසය ප්‍රකට කරවලා වේදනාවට විඳින්න සලස්සනවා. ඒ නිසා වේදනාවට අවශ්‍ය දේවල් ලැබෙන්නේ ස්පර්ශයෙන් අරමුණ ස්පර්ශ වෙනකොට. ස්පර්ශය කියන්නේ පින්වතුනි භෞතික ස්පර්ශය වගේ නෑ. උදාහරණ භෞතික ස්පර්ශය ගත්තොත් අපි අත් දෙකක් එක ළඟ ස්පර්ශ කළොත් මොකද වෙන්නේ? මේ අතේ මේ වම් අතේ තියෙන කෙලවර තියෙන රූප කලාපයි, මේ අතේ තියෙන රූප කලාපයි තමයි එකිනෙක ගැටෙන්නේ. ඒක පරමාර්ථ ධර්ම අතර ඝට්ටනයක් තියෙන්නේ. ගැටීම කියන එක පරමාර්ථ ධර්මයක් නෙවෙයි, එතන ඝට්ටනයක් සිද්ධ වෙනවා. ඒ වගේ සිතෙන් අරමුණක් ගන්නකොට සිතෙහි තිබෙන තවත් එක්තරා ගති ස්වභාවයක් නැත්නම් පරමාර්ථ ස්වභාවයකින් මේ අරමුණ හොඳින් ස්පර්ශ කරනවා. මේ අරමුණ එක්ක හොඳට සම්බන්ධ වෙනවා. අරමුණත් එක්ක ගැටීමක් සිද්ධ වෙනවා. හරියට රූප කලාප ගැටෙනවා වගේ ඒක භෞතික ගැටීමක්. අරමුණක් සිතෙන් ගන්නකොට සිත අරමුණත් එක්ක හොඳින් සම්බන්ධ වීමක් සිද්ධ වෙනවා. සිතෙන් අරමුණ ස්පර්ශ කිරීමක් සිද්ධ වෙනවා. ඒ ගතිය තමයි ස්පර්ශය කියලා කියන්නේ. එනිසා සමහර තැනක ස්පර්ශය හඳුන්වලා තියෙනවා සිතෙහි අරමුණත් එක්ක ගැටීම කියලා. සමහර තැන්වල හුදු ගැටීම කියලා හඳුන්වලා තියෙනවා. මේ ගැටීම නිසා, මේ ගැටීම තමයි අතරක් නැතිව අරමුණට ලංවීම. ඒ වගේ මතක තියාගෙන අපි දැනගන්න අරමුණෙහි ස්පර්ශය, දැනගන්න ප්‍රමාණයෙහි ස්පර්ශය පැතිරී තිබෙනවා. ඒක භෞතික ලෙස තමයි විස්තරය එන්නේ. නමුත් ඒක අභෞතිකයක්, ඒක අරූපී දෙයක්. ඒතර ඒ නිසා ආරම්මන රසය ප්‍රකට වෙලා අරමුණු රසයේ වේදනාවේ මිද ගන්නවා. මේ ස්පර්ශය කියන එක ඊටාම වැදගත් වෙනවා සංසාර ප්‍රවෘත්තියට. මේ ජීවිතේ වැද ජීවිතරත් වැදගත් වෙනවා සංසාර. දැන් මේ ජීවිතේ ගන්න, මේ ජීවිතේ අපි හැමෝටම සැප විඳිනින් යම් යම් දේවල් වින්දනය කරමින් වාසය කරන්න ඕනේ නම් අරමුණු වල තියෙන ඉෂ්ට රසය මතු කරගන්නට ඕනේ. ඒක ස්වභාවයෙන් මතු වෙනවා, ඒක අවශ්‍යයි. එතකොට තමයි තණ්හාව ඇතිලා මේ භවයට කැමැත්තක් ඇති වෙලා ඒ ඩ්‍රයිව් එකෙන් අපි ඉදිරියට යන්නේ. ස්පර්ශය තමයි මේ ඉෂ්ට අනිෂ්ට බව මතු කරවලා දෙන්නේ. ඉෂ්ට අනිෂ්ට බව මතු කරවන්නේ මේ ස්පර්ශයෙන්. එනිසා ස්පර්ශය අපේ ජීවිතයේ ඉදිරියට යන්නට ගොඩාක් අවශ්‍යයි. සංසාර ගමනේදී තණ්හාව ගෙන්නලා, තණ්හාව ඇති කරවලා, වේදනාව තුළින් තණ්හාව ඇති කරවලා සසර ගමන ඉදිරියට ගෙන යන්න සලස්වන්නේ මේ ස්පර්ශය. එනිසා ස්පර්ශය සංසාර ගමනට ඉතාම උපකාරක ධර්මයක්. එනිසා ඒක ආහාරයක්.
සමහර කෙනෙක්ට හිතෙන්නට පුළුවන් ස්පර්ශය කියලා පරමාර්ථ ධර්මයක් නැහැ. ස්පර්ශය කියන්නේ චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඤ්ඤාණං තින්නම් සංගති පස්සෝ කියන මේ ධර්ම තුනේ එකතුව ස්පර්ශයයි කියලා එහෙම බුද්ධ වචනයක් තියෙනවා. රූපං චක්කුංච පටිච්ච රූපේච, ඇසයි රූපයයි හේතු කරගෙන උප්පජ්ජති උපදිනවා චක්කු විඤ්ඤාණං චක්කුෂු විඤ්ඤාණය. තින්නම් සංගතියේ තුනේ එකතුව ස්පර්ශය කියලා. පින්වතුනි, තේරවාද විවරණේ හැටියට මේ තමයි ස්පර්ශේහි පච්චුපට්ඨානේ දැක්වීම. පච්චුපට්ඨානේ කියන්නේ වැටහෙන ආකාරය. උපට්ඨානාකාර පච්චුපට්ඨානේ. එහෙම නැත්නම් ස්පර්ශේ ලක්ෂණේ දැක්වීමනේ. ස්පර්ශේ ලක්ෂණය පුසන ලක්ෂණය. ස්පර්ශ කිරීම අරමුණත් එක්ක ගැටීම, අරමුණත් එක්ක සම්බන්ධ වීම. ඒක තමයි ස්පර්ශේ ලක්ෂණය. මේ සූත්‍ර දේනා දේශනාව කළා තියෙන්නේ ස්පර්ශයේ වැටහෙන ආකාරයෙන්. ඒකට කියනවා පච්චුපට්ඨානේ. සමහර තැන්වලදී කෘත්‍යයෙන් ධර්ම හඳුන්වලා තියෙනවා කරන වැඩේ නිසා, ලක්ෂණයෙන් හඳුන්වලා තියෙනවා වැටහෙන ආකාරයෙන්, සමහර තැන්වල ඵලයෙන් හඳුන්වලා තියෙනවා, සමහර තැන්වල හේතුවෙන් හඳුන්වලා තියෙනවා. දේශනාව නානා ක්‍රමවලට දේශනා කරන්නට පුළුවන්. දැන් දුම කියන එක කියනකොටම ගින්න අදහස් කරා වෙන්නට පුළුවන්. ගින්නක් තියෙනවා කියවගා මෙතන දුමක් තියෙනවා කියලා අදහස් කරා වෙන්නටත් පුළුවන්. ඒ නිසා දේශනාවේ නානා ක්‍රම තියෙනවා. ස්පර්ශය චක්ෂුවේ, ඇසේ, රූපයේ, විඥානයේ එකතුව කියලා දක්වලා තියෙන ස්පර්ශයේ වැටහෙනේමයි. ස්පර්ශයේ විමසනකොට අපිට සාමාන්‍යයෙන් විඥාණයෙන් අරමුණ ගත්ත බව, ඇස රූපාරම්මණයක් නම් ඇසෙන් ඇසත් එක්ක රූපේ ගැටිච්ච බව, රූපය විඥාණයෙන් ඇස ඇසුරු කරගෙන රූපේ ගත්ත බව, ඒ ගත්ත විඥාණයෙහි ඇසේ රූපෙහි ගැටෙන බව, හැපෙන බවයි වැටහෙන්නේ. ස්පර්ශයේ වැටහෙනකොට ස්පර්ශයට වඩා විඥානයේ ඇස සහ රූපේ ප්‍රකට වෙනවා. ඒ නිසා මේ තුනෙහි එකමුතුව තියෙන තැන තමයි ස්පර්ශයක් වැටහෙන්නේ. කාට හරි පුද්ගලයෙක්ට ස්පර්ශයේ කෙලින්ම වැටහුන් නැතත් විඥානයයි රූපයයි චක්ෂුවයි එකතු වෙන තැන ස්පර්ශයක් තියෙනවා කියලා අනුමාන කරන්නට පුළුවන් වෙනවා. ඒ නිසා ස්පර්ශයේ වැටහෙන්නේ සාමාන්‍ය නුවණට මේ තුනේ එකතුවක් ලෙස. නමුත් තියුණු නුවණ ඇත්තාට ස්පර්ශයේ වෙනම ධර්මයක් ලෙස තේරුම් ගන්නට පුළුවන්. ඒ නිසා තමයි අනුපද සූත්‍රාදීයේදී චාරිපුත්ත ස්වාමීන් වහන්සේගේ විපස්සනා විස්තර කරනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළ දෙනවා ස්පර්ශයේ ඉපදිලා බිඳෙනවා. තුනේ එකතුව ස්පර්ශය නම් ඒක පරමාර්ථ ස්වභාවයක් නෙවෙයි. ඒක එකතුවක්. ඒ නිසා ස්පර්ශයේ ඉපදිලා බිඳෙනවා. ස්පර්ශයේ වෙනම ධර්මයක් පින්වතුනි. තින්නම් සංගති පස්සෝ කිව්වේ ඒ ස්පර්ශයේ වැටහෙන ආකාරයේ මිසක් ස්පර්ශයේ ලක්ෂණ. ස්පර්ශය කියන්නේ පරමාර්ථ ස්වභාවය. ඒ ස්පර්ශය තමයි වග කියන්නේ වේදනාව ඇති කරවන්නට. ස්පර්ශය නිසා තමයි වේදනාව ඇතිලා තණ්හාව ඇතිලා සසර ඉදිරියට යන්නේ. මේ ස්පර්ශය හේතු කරගෙන තණ්හා වේදනාව ඇති විඳිනකොට තණ්හාව ඇති වෙලා කර්ම රැස් කළා සසර අපි ගමන් කරනවා. ඒ නිසා ස්පර්ශය කියන එක අතිශය වැදගත් ධර්මයක්, වැදගත් ආහාරයක්. ඒක ගැන දේශනා එමට තියෙනවා. ඊළඟට අපි නැහැ. මොකද ස්පර්ශය නිසා තමයි වැරදි දෘෂ්ටිවලට පවන්නේ. මොකද යම්කිසි අරමුණක් ගැන අදහසක් ගැන ඉසල ස්පර්ශ වෙන්නට ඕනේ. ස්පර්ශයෙන් ස්පර්ශ නොවි අරමුණක් දැනගන්නට බෑ හරියට. ස්පර්ශයෙන් ස්පර්ශ වෙනවාමයි. ඒ ස්පර්ශ කරන ආකාරයත් වැදගත් වෙනවා. ඒක තවත් ගැඹුරට යන්න පුළුවන් අභිධර්ම ක්‍රමයෙන්. ඒ ස්පර්ශය කොහොමද අකුසල සිතේ ස්පර්ශය, කුසල සිතේ ස්පර්ශය, ඒ ලෝභ මෝහාදීන් ස්පර්ශයට බලපාන හැටි, ස්පර්ශයේ ධර්ම වලට බලපාන හැටි, අන්‍යමඤ්ඤ පත්තේ, මෙයා වෙනම ගැඹුරු සාකච්ඡාවලට යන්න පුළුවන් දේවල්. ඊට පස්සේ තියෙනවා පින්වතුනි මනෝ සංචේතන ආහාරය කියලා. මනෝ සංචේතනාව කියලා කියන්නේ චේතනාවටම නමක්. ඒ සිත ඇසුරු කරගෙන තියෙන මේ චේතනාව, සංචේතනා චේතනා, මේ දෙකේම අදහස් වෙන්නේ චේතනාව කියන එකයි. විශේෂයෙන්ම උත්සාහය කියන එක, ක්‍රියා සාධනෙහි බලය, සිතේ තියෙන බලය. අරමුණු පින්වතුනි අපේ ජීවත් වෙනවා කියලා කියන්නේ මේ අරමුණු ගනිමින්, ඒ අරමුණු සම්බන්ධයෙන් කටයුතු කරමින් ජීවිතේ පැවැත්වීම. ඒ ජීවිතේ පවත්වන්නට කාම ලෝකයේදී නම් රූපකයක් තියෙනට ඒ නිසා ආහාරත් අවශ්‍යයි. නමුත් ජීවිතේ පවත්වනකොට අරමුණු ස්පර්ශ වෙන්නට ඕනේ. අරමුණු හිතෙන් ස්පර්ශ විය යුතුයි. අරමුණු ස්පර්ශ වෙනකොට තමයි ඒ අරමුණු විඳින්නට අරමුණු ගැන හැඟීමක් කැමැත්තක් ඇති වෙන්නේ. අරමුණු ගැන කැමැත්ත ඇති වෙනකොට, අරමුණු ලබා ගන්න, දේවල් ලබා ගන්න, පුද්ගලයෝ ළඟා කර ගන්න කැමැත්ත ඇති වෙනකොට අන්න අපි ක්‍රියාත්මක වෙනවා, උත්සාහවත් වෙනවා. නිකන් හිටියට ලැබෙන්නේ නැහෙනි. ඔන්න අපි යම් කිසි දෙයක් දකිනවා TV එකේ වෙළඳැන්වීමක්. මේක ලබා ගන්නට ඕනේ. මේක ලබා ගන්නට සල්ලි ඕනේ. සල්ලි හොයන්නට නම් මහන්සි වෙන්නට ඕනේ. මහන්සි වෙන්න කය වචන යොදලා වෙහෙසෙන්නට ඕනේ. මේ වෙහෙසන බව, උනන්දුවෙන් වැඩ කරන බව,
මේ ක්‍රියා වේගයට තමයි චේතනාව කියලා කියන්නේ. එහෙනම් මනෝ සංචේතනාව. මේ මනෝ සංචේතනාව පින්වතුනි අපි උනන්දුවෙන් වැඩ කරනවා මොනව සඳහාද? අරමුණු ලබා ගැනීමට. ධර්මයන් ළඟා කර ගැනීමට. ධර්මයන් సంతානෙ උපදවා ගැනීමට. සැප වේදනා උපදවන්නට. ප්‍රීතිය උපදවා ගන්නට. කැමති දේවල් ලබාගෙන ප්‍රීතිය උපදවා ගන්නට. ඉහළ තනතුරු වලට යන්නට. සාර්ථක පුද්ගලයෙක් බවට පත් වෙන්නට. මේ ආදී වූ බලාපොරොත්තු තියාගෙන අපි උත්සාහවත් වෙනවා. ඒ උත්සාහයන් සියල්ලටම කියනවා කර්මය කියලා. ඒ උත්සාහයන් සියල්ලටම කියනවා කර්මය, චේතනාව. ඒ චේතනාව යම් හේකින් රහත් නොවිච්ච පුද්ගලයෙකුගේ సంతානෙ ඇති වෙනවා නම් ජවන සිතක් ලෙස ඵලසිත අතහැරියම ඒකට පුළුවන් වෙනවා මතු විපාක දීමේ හැකියාවක් ලැබෙනවා. මොකද හේතුව තෘෂ්ණාවෙන් අපි තව භවයක් නැත්තම් නාම රූප ප්‍රාර්ථනා කරමින් ඉන්න නිසා චේතනාවෙන් යම් කිසි වැඩක් කරනකොට අර ප්‍රාර්ථනාවට හරියන්න චේතනාවේ ගතියක් సంతානෙ තිරන එකට කියනවා කර්ම ශක්තිය කියලා. රහතන් වහන්සේට මේක සිද්ධවන්නේ නැහැ. එනිසා මේ චේතනාව කියන උත්සාහවත් භාවයෙන් අපි දේවල් ලබා ගන්න, දේවල් උපදව ගන්න මහන්සි වෙනවා. නමුත් අපි තුල තෘෂ්ණාව අප්‍රහීනව තියෙන නිසා ඒ චේතනාවෙන්, ඒ මහන්සි වෙන වැඩ කරන චේතනාවෙන් කොටසක් වැය වෙනවා තවත් නාම රූප උපදවීම සඳහා. ඒක තමයි කර්ම ශක්තිය කියලා දක්වලා තියෙන්නේ. ඒතර එක තමයි මනෝ සංචේතනාව. මනෝ සංචේතනාවෙන් අපි ජීවත් වෙන එක හේතු කරගෙන තමයි ක්‍රියාශීලී වැඩ කරන්නේ, කායික වාචික ක්‍රියාකාරකම් කරන්නේ. ඒ වගේ මතක තියාගන්න මේ මනෝ සංචේතනාව තෘෂ්ණාවේ, අවිද්‍යාවේ, අප්‍රහීනව තියෙන තෘෂ්ණාවේ, අවිද්‍යාවේ බලපෑමට ලක් වෙලා තියෙන නිසා ඒ මනෝ සංචේතනාවට පුළුවන් මතු භවයක් ජීවිතයක් ඇති කරවන්න, නාම රූප ඇති කරවන්න. ඒකට කියනවා කර්මය කියලා. ඒ කර්මය නිසා පින්වතුනි සත්වයා මිය ගියාම මේ සසර සිඳෙන්නේ නැතුව නැවත නැවත නාම රූප ඇති කරවමින් භව ගමන යනවා. භව ගමන යනවා. ඒ නිසා මනෝ සංචේතනාව නම් වූ කර්මය මේ භව ගමනට අත්‍යවශ්‍යම සාධකයක්. ඒ වගේම මේ ජීවිතේ ජීවත් වෙන්නටත් අපි ආහාර හොයන්නට ඕනේ, පහසු හොයන්නට ඕනේ, දේවල් කරන්නට ඕනේ, කන්න බොන්නට ඕනේ, වැඩ කරන්නට ඕනේ. මේ සියල්ලම කරන්න චේතනාව ඕනේ, උත්සාහය ඕනේ, ඒ චිත්ත වේගය අවශ්‍යයි. ඒ නිසා මේ චේතනාව කියන එක මෙලවත් මේ ජීවිතේ පවත්වන්න අත්‍යවශ්‍ය චිත්තාංගයක් කියලා මතක තියාගන්න. මෙලව ජීවත් වෙන්නට යම් මහන්සි වීම ආදී සිද්ධ වෙනවා නම් මේ සියල්ලම චේතනාවේ කෘත්‍යයන්. ඒ චේතනා උපකාරයෙන් තමයි සල්ලි හොයන්නේ. ඒ චේතනා උපකාරයෙන් තමයි අපි කැම ගන්නෙ. චේතනා උපකාරයෙන් තමයි කැම උයන්නේ. ඒකෙන් තමයි ලෝකෙට වැඩක් කරන්නේ. තමන්ගේ ජීවිතේට අර්ථය සොයාගන්නේ. අර්ථවත් දෙයක් කරගන්නේ. සමහර අනර්ථවත් දෙයක් උනත් කරගන්නේ. ඒ නිසා මේ ජීවිතේ ක්‍රියාත්මක වෙන චිත්ත බලය තමයි චේතනාව කියලා මතකයි. ඒක ජීවත් වීමට අත්‍යවශ්‍ය සාධකයක්. ඒ වගේම මේ චේතනාවෙන් කර්ම රැස් වෙනවා අප්‍රහීනව තියෙන අනුසය අවිද්‍යාවේ බලපෑම නිසා, අනුසය තෘෂ්ණාවේ බලපෑම නිසා. ඒ නිසා නැවත භවයක් උපදිනවා. නිසා මේ චේතනාව මේ ජීවිතේ පැවැත්වීමටත් සංසාර ගමන දිග්ගැස්සීමටත් අත්‍යවශ්‍ය ධර්මයක් කියලා මතක තියෙන. ඒ නිසා තමයි බුදුරජාණන් දේශනා කරේ මනෝ සංචේතනා තතියා කියලා. ඒක තමයි තුන්වෙනි ආහාරය. ආහාර කියන එකේ තේරුම අපේ ජීවිතය දිග්ගස්සන, දිගට පවත්වන, බොහෝ කල් ජීවත් වීමට උපකාරක දේවල් සහ සසර ගමන දිගින් දිගට පවත්වන දේවල්. මේ තමයි ආහාර කියන එකේ තේරුම. ඊළඟට විඥාන ආහාරය. විඥානං චතුත්තං. විඥාන ආහාරය කියන්නේ සිත කියන එකයි. පින්වතුනි අපේ ජීවිතයේහි නාම රූප දෙක අතුරින් ප්‍රධානතම අංගය තමයි සිත, නාමය. ඒ නාම අතුරුණු චෛසික ධර්ම වලට සියල්ලට පූර්වාංගමයි සිත. ඒ නිසා තමයි මනෝ පුබ්බංගම ධම්මා කියලා කිව්වේ. එතන ධම්මා කියන්නේ චෛතසික වලට, මනස කියන්නේ සිතට. චෛසික ධර්ම සිත පූර්වාංගම කොට ඇත්තක්. ලෝභයෙන් ඇලෙනවා නම් ඇලෙන්න කලින් ඇලෙන්න කලින් කියන්නේ ඇලෙනකොට ඇලීම සඳහා සිතෙන් අරමුණක් අරන් තියෙන්නට ඕනේ. සිතෙන් ගත්ත අරමුණක තමයි ලෝභය ඇලෙන්නේ. ඒක එකපාර සිද්ධ වෙනවා වෙන්න පුළුවන්. නමුත් සිතෙන් ගත්ත අරමුණකයි ඇලෙන්නේ. සිතෙන් ගත්ත අරමුණකයි ගැටෙන්නේ. සිතේ කෘත්‍ය තමයි අරමුණු රාශියක් අතුරෙන් යම් කිසි අරමුණු පරාසයකට අවධානය දීලා ඒ අරමුණු ටික ගැනීම. මේක තමයි සිතේ කෘත්‍ය. සිත විසින් ඒ අදාළ අරමුණු වලට අවධානය දෙනකොට ඒ සිතත් සමග හට ගන්න අනෙකුත් චෛසික ධර්ම වලින් ඒ තමන්ට අදාළ කෘත්‍යයන් සිද්ධ කරන නිසා සිත ප්‍රධානයි.
ඊළඟට සිතේ තියෙන එකට කියනවා පරිච්ඡිජ්ජ ග්‍රාහී භාවය කියලා. සිතේ තියෙන තවත් වැදගත්ම ලංගේ අක්ෂණයක් මොකද්ද? විභාවන කෘත්‍ය. විභාවන කෘත්‍ය කියලා කියන්නේ තමන් ඉදිරියේ තියෙන තමන් ගන්න අරමුණු, අවධානය දෙන අරමුණු ප්‍රකට කරගන්න බව, දැනගන්න බව. අපි ඇස් දෙක වහගෙන හිටියොත් ඉදිරියේ තියෙන රූප මොනවද පේන්නේ? ඇස් දෙක ඇරියම චක්කු විඤ්ඤාණයෙන් දැනගන්නවා. මේ දැනගන්නවා කියන්නේ ප්‍රකට වෙනවා. දැන් සෝත විඤ්ඤාණයක් පහළ වුණ නැත්නම් ශබ්දයක් ඇහෙන්නේ නැහැ. බිහිරි කෙනා ඉදිරියේ කොච්චර අපි වීණා වැව්වත්, සද්ද කරත්, බෝම්බයක් පිපිරෙව්වත් එයාට දැනෙන්නේ නැහැ. එයාට දැනෙන්නේ නැහැ, සද්දය ඇහෙන්නේ නැහැ. ඇයි? සෝත විඤ්ඤාණයෙන් අරමුණ දැනගන්නේ. අරමුණක් ලෝකෙහි තිබුණත් ඒ අරමුණ දැනගන්නට විඤ්ඤාණයක් තියෙන්නට ඕනේ. එනිසා විඤ්ඤාණයෙන් කරන්නේ අරමුණ సంతාණයට ප්‍රකට කර ගැනීමක්. අරමුණක් දැනගන්නේ විඤ්ඤාණය හරහා. ඒතර කෙනෙක් අහන්න පුළුවන් විඤ්ඤාණයක් නැත්තම් අරමුණක් නැද්ද? නෑ, අරමුණ තියෙනවා. තේරවාදීට අරමුණ තියෙනවා. අරමුණ තියෙන එකක්. අරමුණ ඇත හෝ නැත හෝ කියන්න බෑ. අරමුණක් නැහැ, එහෙම එකක් නෑ. අරමුණක් ඇත. ඉතින් අත්තිපච්චයෙන් වේදනා කරන්නේ. ඒක තමයි පරමාර්ථ ධර්ම කියලා කිව්වේ. සිතෙන් ගත්තත් නැතත් අරමුණක් ඇත. ඒ තමයි විද්‍යමාන ධර්ම කියන එකේ තේරුම. තියෙන අරමුණු දැනගන්නේ සිත අනුසාරයෙන්. සිතක් පහළ වුණ නැතිනම් අරමුණක් දැනගන්නට බෑ. සිතක් පහළ වුණ නැත්නම් අරමුණක් දැනගන්නට බෑ. ඒ නිසා අරමුණෙන් සිතෙන් අරමුණක් දැනගන්නවා. සිතේ තියෙන විභාවන කෘත්‍ය කියලා එකක්. මේ විභාවන කෘත්‍යයෙන් තමයි පවතිනා වූ අරමුණු දැන ගැනීම සිද්ධ කරගන්නේ. පවතිනා අරමුණු. සමහර කෙනෙක් හිතනවා සිතෙන් නැත්තම් අරමුණක් තියෙනවද නැද්ද කියලා තේරුම් ගන්න බැහැ. ඒ නිසා අරමුණක් තියෙන සිතක් තිබිය යුතුයි කියලා. එහෙමයි දර්ශනයක් යෝගාචාර කියලා තිබුණා. එහෙම දර්ශනයක් තියෙන අයිඩියලිසම් කියලා බටහිර දර්ශනයේ. ඒ ඔක්කොම සමාන ලක්ෂණ තියෙන ඒවා. තේරවාදයේ එහෙම එකක් නෙවෙයි. තේරවාදයේ හැටියට අරමුණක් තියෙනවා. ඒ අරමුණ දැනගන්න සිතෙන්. ඒ සිතක් පහළ වුණ නැත්නම් අරමුණක් තිබ්බොත් දැනගන්නට බෑ. ඒ කියන්නේ අපි නිදන් ඉන්නකොට මෙතන මොන හරි දෙයක් තියෙනවා නම් ඒ දේ වෙලා. ඒක විනායි දැනගෙන තියෙනවා. විනායිට දකින්නට පුළුවන්. CCTV කැමරා එක රෙකෝඩ් වෙලා තියෙනවා. නමුත් අපි ඒ වෙලාවේ ඒක අත්දැකලා නැහැ. අපි අත්දැක්කේ නැත්ත කියලා අපේ සිතෙන් දැනගත්තේ නැහැ කියලා ඒ දේ නොවී තිබුණා නොවේයි. ඒ නිසා තේරවාදයේ හැටියට අරමුණක් ඇත්ත සිත තිබුණත් නැතත්. හැබැයි සිතෙන් තමයි අරමුණ දැනගන්නේ. ඒක තමයි විභාවන කෘත්‍යය. ඒ ගතිය මේ මයික්‍රෝෆෝන් එකේ නැහැ. ඒ ගතිය මේ තියෙන ආසනේ නැහැ. ඒ ගතිය මේ තියෙන බිත්තියක නැහැ. ඒ වගේ දැනගන්න ගතිය. පිංගතුනි සත්වේකුගේ තියෙන මූලිකම ලක්ෂණය තමයි මේ දැනගන්න බව. ඒ දැනගන්න බව ඇති කෙනා තමයි සත්වයා. ඉතර කෙනෙක් අසඤ්ඤ සත්‍යේ නිරෝධ සමාපත්තිය සමවැදිච්ච කෙනා. ඔව්, නිරෝධ සමාපත්තියට අසඤ්ඤ සත්‍යයට සමවැදිනකොට తాවකාලිකව සිත නතර වෙනවා. නමුත් සත්‍යයේ මූලිකම ලක්ෂණය තමයි නාම රූප දෙකම වැදගත්. ඒනොත් සිත තමයි ප්‍රධාන. චෛසික වලට තුලා සිත ප්‍රධාන. ඒ නිසා තමයි මනෝ පුබ්බංගමා ධම්මා කිව්වේ. ඒ තමයි සිතෙන් තමයි මේ දැනගන්නේ. අපි කියන කොන්ෂස්නස් කියලා. බීං අවෙයාර් ඔෆ් ඇන් ඔබ්ජෙක්ට්. දේවල් ගැන අවදියෙන් අවධානයේ දීම, දේවල් දැන ගැනීම. දැනගන්නකොට තමයි ඇලෙන්න හෝ ගැටෙන්න හෝ ඉරිසියා කරන්නට හෝ අවබෝධ කරගන්නට හෝ විඳින්නට හෝ හඳුනාගන්නට හෝ උත්සාහවත් වෙන්නට. මේ හැම දෙයක්ම කරන්නට නම් අරමුණ දැනගන්නට ඕනේ. ඒ නිසා සිත තමයි මූලිකම අංගය. සිත නැත්තම් පින්වතුනි මේ සත්වයාගේ සංසාර ගමනක් සිද්ධවන්නේ නැහැ. අසඤ්ඤ සත්වයේ වෙන්නේ తాවකාලිකව නතරවීමක් පමණයි. සිත තමයි මුල් කරගෙන මේ භව ගමන යන්නේ. ඒ සිත ඉපදෙනවා, බින්දෙනවා, ඉපදෙනවා, බින්දෙනවා. ඒක තමයි විඥාන ස්කන්ධය කියලා කිව්වේ. ඒ චිත්ත පරම්පරාව දිගින් දිගට පවතිනවා. එනිසා විඥානේ නැත්තං නාම රූප පවතින්නේත් නැහැ. මේ භව ගමන සිද්ධ වෙන්නේ නැහැ. විඥානේ අත්‍යවශ්‍යම සාධකයක්. විඥානේ නැතුව නාම රූපයන්ගේ පැවැත්මක් නැහැ. ඒ වගේම මතක තියාගන්න. ස්පර්ශයෙන් අරමුණක් ස්පර්ශ කරන්නත්, අරමුණු ස්පර්ශ කරපු අරමුණක් වේදනාවෙන් විඳින්නත්, තණ්හාවෙන් ඒට ඇලෙන්නත්, ඒ වගේම චේතනාවෙන් උත්සාහවත් වෙන්නත් ඉසලම අරමුණ දැනගෙන ඉන්නට ඕනේ. ඒ නිසා පස්ස මනෝ සංචේතනාදී වූ ආහාරවලටත් ඒ කටයුත්ත සිද්ධ කරන්නට විඤ්ඤාණාහාරයෙන් අරමුණ විභාවනයේ කොට දැනගන්නට ඕනේ. ඒක හරින් දැන් කුරුල්ලෙක් S2ෙන් වටා පිටාවේ දකින්නකොට ගස් දකිනවා. S2ෙන් දකිනවා. පියාපත් වලින් පියඹලා ගිහිලා හොටෙන් විදලා පළතුරු අනුභව කරනවා. ඒ වගේ විඤ්ඤාණයේ නැමැති සිතෙන් මේ ලෝකෙ දකිනවා. පියාපත් නැමැති මනෝ සංචේතනා චෛතනාවෙන් භවෙන් භවයට ගිහිල්ලා ස්පර්ශයේ නැමැති හොටෙන්
අරමුණු ස්පර්ස කරලා විඳලා රසවිඳලා ජීවිතය පවත්වනවා. ඒ නිසාත් විඤ්ඤාණය ආහාරයක්. ඒ වගේම විශේෂයෙන්ම නාම රූපයන් උපකාර වෙමින් නාම රූපයන් ඇති කරවමින් නාම රූප પરම්පරාව දිග්ගස්සමින් මේ විඤ්ඤාණය මේ භව ගමන දිගින් දිගට පවත්වනවා. මෙලවත් එහෙමයි පරලෝකයේත් පින්වතුනි කර්මය නිසා නැවත පහළ වෙන්නේ විඤ්ඤාණයක්. අලුතෙන්ම විඤ්ඤාණයක් පහළ වෙනවා පූර්ව භවයට සම්බන්ධව. මේ විඤ්ඤාණයත් එක්ක තමයි මේ භව ගමන පවතින්නේ. ඒ නිසා විඤ්ඤාණය ප්‍රධානතම ආහාරයක් ලෙස බුදුනැස දක්වලා තියෙනවා. මේ තමයි පින්වතුනි මේ පාඨයේ පිළිබඳ කෙටි හැඳින්වීම. බුදුරණස් දේශනා කරා චත්තාරෝමේ භික්කවේ ආහාරා භූතානං වා සත්තානං තිතියා සම්බවේසීනං වා අනුග්ගහාය. මහණෙනි හටගත්තා විපදුනා වූ සත්වයන්ගේ ස්ථිතිය පිණිසත් පරම්පරා වශයෙන් ජීවිතයේ කියන්නේ පවත් දීර්ඝ කාලයක් පැවැත් චිර කාලයක් පැවැත්වීමටත් උපදින්නට නියමිසත් නියමිත සත්වයන්ගේ අනුග්‍රහ උන්ට අනුග්‍රහ කිරීම පිණිසත් ආහාර හතරක් තියෙනවා. මොනවාද හතර? කබලින්කාරෝ ආහාරෝ ඕලාරිකෝ වා සුකුමෝ වා. මේ අනුභව කරන ඕ ආහාරයේ දින ඕජා රූපය ඖදාරික වේවා සුකුම වේවා එය ජීවිතේ පැවැත්මට කාමාවචර සත්‍යයන්ට අවශ්‍යයි. ඊට පස්සේ පස්සෝ ဒුතියෝ ස්පර්ශේ නැමති ආහාරයත් අත්‍යවශ්‍යයි. මේ චිත්ත ප්‍රවාහයේ දිගින් දිකට පැවැත්වීමටත් සසර ගමන යෑමටත් මනෝ සංචේතනා තතියා කර්ම කියන්නේ චේතනාවෙන් උනන්දු වීම උත්සාහවත් වීම කර්ම රැස් කිරීම අවශ්‍යයි මේ ජීවිතේ පැවැත්වීමටත් සසර ගමන යෑමටත්. විඤ්ඤාණං චතුත්තං සිතෙන් අරමුණු ගන්න බව අත්‍යවශ්‍යයි. සිතෙන් ගරමුණු ගන්න බව අත්‍යවශ්‍යයි ඒ මුළු ජීවිතේ පැවැත්වීමටත් සසර ගමන යෑමට. ඉමේ කෝ භික්කවේ චත්තාරෝ ආහාරා භූතානං වා සත්තානං තිතියා සම්බවේසීනං වා අනුග්ගහාය. ඊට පස්සේ මේක වෙන්නේ මොකද? මේ විදිහට සතර ආහාරේ ප්‍රකාශ කර සිටියා. මේ සතර ආහාරේ ප්‍රකාශ කිරීමේ අරමුණ තමයි සත්වේක් මේ භව ගමන යනව නෙවෙයි, මේ හේතුන් නිසා නාම රූප પરම්පරාව දිගින් දිගට යනවා කියන එක ක්‍රමයකට දේශනා කරපු එකක්. සත්වේක් යනව නෙවෙයි, මේ සතර ආහාරය නිසා, කබලින්කාර ආහාරය නිසා, ගන්න ඕජා රූපේ නිසා අපේ රූපකය බොහෝ කල් පවතිනවා. ස්පර්ශාහාරේ නිසා වේදනාව ඇති කරවගෙන තණ්හාව ඇති වෙලා මේ සංසාර ගමන පවතින මේ ජීවිතේ දුක සැප විඳිනවා. ඒ වගේම මනෝ සංචේතන ආහාරේ නිසා උත්සාහ වෙලා මේ ජීවිතේ පවත්වනවා සංසාරේ ඒ බවළු උපදිනවා. විඥාන ආහාරේ නිසා මුළු නාම රූප පරපුරම පවතින විඥානයේ මුල් කරගෙන විඥාණයෙන් අරමුණු අරගෙන ඒව විඳිමින් සැප විඳිමින් දුක් විඳිමින් කර්ම රැස් කරමින් සසර ගමන යනවා. මේ විදිහට මේ ධර්ම හතරක පැවැත්මේ හේතුවෙන් තමයි මේ සසර යන්නේ. මේක දෙවියෙක් බ්‍රහ්මයෙක් පවත්වන එකක් නෙවෙයි, මේ සංසාර ගමන මේ ප්‍රධාන හේතුන් හතර නිසා පවතින්නේ කියන එකයි මේ දේශනාවේ අරමුණ. මේක දේශනා කරපු වෙලාවේදී එතන හිටිය අයක ස්වාමීන් වහන්සේ කෙනෙක් කලින් කිව්ව මෝලිය පග්ගුණ කියන ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ කල්පනා කරා කබලින්කාර ආහාරය ප්‍රකටයි, මිනිස්සු කෑම කනවා මම දැකලා තියෙනවා, ඒක ජීවිතේට අවශ්‍යයි කියන එක ප්‍රකටයි. ඊට පස්සේ ස්පර්ශ ආහාරය, සමහර කුඩා සත්වයෝ ඒ මව්වරුන්ගේ ස්පර්ශය ලැබලා තමයි, ඒ සත්වයෝ මව්වරුන් ස්පර්ශය ලැබලා තමයි මේ ජීවිතේ පවත්වන නිසා ස්පර්ශ ආහාරයත් සත්වයන්ට උපකාරයි කියලා එයාගේ දර්ශනයෙන් හිතාගත්තා. එහෙමනේ දැන් අද කාලේ ත්‍රිපිටකය කියවනකොට සමහරු තමන්ගේ දර්ශනයෙන් ත්‍රිපිටකයේ අර්ථකථනය කරගන්න. ඊට පස්සේ කබලිකා ආහාරය පෝජාවනේ වෙන මොකක් හරි කියන. සමහර කියනවා අනිත්‍ය කියලා කියන්නේ නොඉපදින බව කියලා අනිත්‍ය කියලා සමහරු කියනවා. සමහර කියනවා ඉපදී බිඳෙන බව අනිත්‍ය කියලා කියනවා. අනිත්‍ය කියන්නේ ධර්මයේනේ, ලක්ෂණේ නෙවෙයිනේ. ඒ විදිහට තම තමන්ට කැමති අර්ථ ගන්නවා. ඒ විදිහට බුදුරජාණන් වහන්සේ මේ ධර්මයේ දේශනා කරනකොටත් මෝලිය පග්ගුණ ස්වාමීන් වහන්සේ තමන්ට ගැළපෙන අර්ථයෙන් අරගත්තා. අද කාලෙත් එහෙමනේ, තමන්ට ගැළපෙන අර්ථයෙන් අරගෙන තමන් සූත්‍ර කීපයක් එක ගලපලා ඊට පස්සේ තමන් මේ මතය හරිමයි කියලා ලෝකෙට දේශනා කරනවා. ඒ විදිහට මෝලිය පග්ගුණ ස්වාමීන් වහන්සේත් බුදුරජාණන් වහන්සේ අර සූත්‍රය අරගෙන දේශනා කරනකොට උන්වහන්සේ කබලිකා ආහාරය මිනිස්සු අනුභව කරලා මිනිස්සු ජීවිතේ පවත්වන එක හරි කියලා තේරුම් ගත්තා. ඊට පස්සේ ස්පර්ශ ආහාරයේ තේරුම් ගත්තේ සත්තු මව එක ස්පර්ශ වෙලා මවගේ මවත් එක්ක සම්බන්ධ වෙලා ජීවත් වෙන හැටි. මනෝ සංචේතන ආහාරය කොහොමද ගත්තේ? කැස් බෑවෝ එහෙම මුහුදෙන් ගොඩ ඇවිල්ලා බිත්තර දානවා වෙරළේ. බිත්තර දාලා යනකොට එතුමා හිතුවා, උන්වහන්සේ හිතුවා ඒ බිත්තර ටික කුණනොයිද? සාමාන්‍යයෙන් බිත්තරයක් රකින්න එපේ.
ඒ බිත්තර කුණු නොවී තියෙන්නේ ඒ කැස්බෑව මුහුදට ගිහිල්ලා ඒ බිත්තර ගැන සිහි කරනවා. ඒ සිහි කිරීම ඔවුන්ගේ මනෝ සංචේතනාවෙන් තමයි මේක රැකෙන්නේ, මේ උපදින්නට නියමිත සත්වයන්ට අනුග්‍රහ වෙන්නේ කියලා හිතුවා. ඒ විදිහට තමන්ට ගැළපෙන විදිහට හිතාගත්තා. අද කාලෙත් එහෙම ඉන්නවා, එක එක නානා ප්‍රකාර විදිහට ත්‍රිවිධකේ අර්ථ දෙනා ඉන්නවා. අපි මේ අර්ථ දෙන්නේ ථේරවාද විවරණයට. ඒකට කෙනෙක් විවේචනයක් තියෙන්නට පුළුවන්. නමුත් තමනුත් කරන්නේ ඒ දෙමයි. ඒ විවේචනයක් තියෙනවා නම් කාට හරි තව කවුරුහට විවේචනය කරනවා නම් ථේරවාදී මතක තියාගෙන තමන්ගේ වාදය ඒක. මේ මොකක්වත් නෙවෙයි. තමන් බුද්ධ වචනේ කියලා තේරුම් ගත්තේ. මේ බුද්ධ වචනය තෙරුන් වහන්සේලා කියවලා මේ પરම්පරා ගානක් අරගෙන ආපු ක්‍රමය මේ විවරණය කරන්නේ. සමහර කෙනෙක්ට මේක කියවලා තමන්ට කැමති අර්ථයක් එනවා වෙනට පුළුවන්. ඒ වගේ මෝලිය පග්ගුණ සාහනහසේ තමන්ට කැමති අර්ථයක් අරගත්තා. මේ විඥාන ආහාරය ප්‍රකට නැහැ. එතකොට උන්වහන්සේ ප්‍රශ්නයක් ඇහුවා. මේක තමයි ඉතා වැදගත්. උන්වහන්සේ අහනවා, "ඒවං උත්තේ ආයස්මා මෝලිය පග්ගුණෝ භගවන්තං ඒතද වෝච." මෙසේ බුදුරජාණන්සේ දේශනා කරපු වෙලාවේ මෝලිය පග්ගුණ සාහනහසේ බුදුරජාණන්සේගෙන් මේ ප්‍රශ්නේ අසා සිටියා. "කෝනුකෝ බන්තේ විඥාන ආහාරං ආහාරේ තීති." ස්වාමීනි, කවුද මේ විඤ්ඤාණාහාරය භුක්ති විඳින්නේ? එයින් ප්‍රයෝජන ගන්නෙ? එය අනුභව කරන්නේ? ආහාර කියන්නේ කිව්වේ ඒ නිසා කවුද මේක භුක්ති විඳින්නේ, අනුභව කරන්නේ, නැත්නම් කවුද එයින් ප්‍රයෝජන ගන්නෙ? එකෙන් කවුද යැපෙන්නේ? ඔහොම ප්‍රශ්නයක් ඇහුවා. එමෙතන අටුවා විවරණය කරලා තියෙන්නේ. කවුද මේක බුදින්නේ? කවුද මේෙන් ප්‍රයෝජන ගන්නෙ? කවුද මේකෙන් යැපෙන්නේ කියලා ඇහුවා. ඔන්න බලන්න ප්‍රශ්නේ. විඤ්ඤාණාහාරය ගැන දේශනා කරනකොට සියලු සත්වයන්ට උපකාරකයි කියලා දේශනාව කරනකොට බොහෝ සත්වයන්ගේ යැපීම පිණිස ඒ ස්වාමීන් වහන්සේ තේරුම් ගත්තේ කොහොමද? මිනිස්සු කෑම කාලා ජීවත් වෙනවා. එක එක විදිහකට හරි. නමුත් උන්වහන්සේ කියන්නේ කෑම කාලා ජීවත් වෙනවා. සත්වයෝ අම්මා මත අම්මා එක්ක අම්මගෙන් කිරි බීලා හැම කළා මේක ජීවත් වෙනවා. ඊට පස්සේ කැස්බෑ පැටව බිත්තරේ ඉන්නේ අම්මගේ මනෝ සංචේතනා චේතනාව නිසා රැකෙනවා. දැන් විඤ්ඤාණාහාරයෙන් කවුද යැපෙන්නේ කියලා ඇහුවා. ඒ තමන්ගේ දර්ශනයෙන්ද? මොකද එතුමා දෘෂ්ටිවාදීයෙක්. ඒ කියන්නේ සත්වයක් ඇත කියලා පිළිගත්ත කෙනෙක්. සත්වයක් ඉන්නවා කියලා පිළිගත්ත කෙනෙක්. ඊට පස්සේ ඇහුවා, කවුද මේ විඤ්ඤාණාහාරයෙන් යැපෙන්නේ කියලා ප්‍රශ්න ඇහුවා. ඒ වෙලාවේ බුදුරජාණන් මොකද දේශනා කරන්නේ? නෝකල්ලෝ පඤ්ඤෝති භගවාවෝච. ප්‍රශ්නේ හොඳ නෑ කියලා ගොස් සුදුසු නෑ. ඒ ප්‍රශ්නය යුක්ත නොවේ කියලා බුදුරණස උත්තර දුන්නා. ඒ ගැළපෙන ප්‍රශ්නයක් නෙමෙයි, නිවැරදි ප්‍රශ්නයක් නෙමෙයි. න කල්ලෝ පඤ්ඤෝ ප්‍රශ්නේ වැරදි. දැන් උන්වහන්සේ හිතාගන්නේ මොකද්ද? මම අහපු ප්‍රශ්නේ කවුද මේක යැපෙන්නේ කියලා. සාර හරි ප්‍රශ්නයනේ, ව්‍යාකරණානුකූල ප්‍රශ්නේ හරි. මොකද නෑ ප්‍රශ්නේ වැරදි. හේතුව මොකද්ද? ආහාරේ තීති අහං වදාමි. මං කියන්නේ කවුරුත් මේ විඤ්ඤාණාහාරයෙන් ආහාරයේ භුක්ති විඳලා එයින් ප්‍රයෝජන ගන්නේ ඒ මත යැපෙනවා කියලා මං කවුරුත් කියන්නේ. මේක කවුරුත් අනුභව කරනවා කියලා මං කියන්නේ, මේකෙන් යැපෙනවා කියලා මං කියන්නේ නැහැ. ආහාරේ තීති චාහං වදෙයං తත්‍රස්ස කල්ලෝ පඤ්ඤෝ. මම කිව්වනම් බැරි වෙලා හරි මේ විඤ්ඤාණාහාරය අනුභව කරලා ඒ මත කවුරු හරි යැපෙනවා කියලා, මොනම ආහාරයකින් හරි කවුරු හරි යැපෙනවා කියලා කිව්වොත් ප්‍රශ්නේ හරි ඔබ අහපු. මම එහෙම කියන්නේ නැහැ. ඒතර කට්ටියට ප්‍රශ්නේ මොකද්ද මේ? දැන් අපි කිව්වා අපි ආහාර අනුභව කරගෙන ජීවිතේ පවත්වන, ස්පර්ශ කරලා වේදනාව ඇති කරගෙන රස විඳලා ජීවිතේ පවත්වනවා, කර්ම රැස් කරලා භවෙන් භවයට යනවා, විඥාණයෙන් අරමුණු අරගෙන නැත්නම් විඥානයේ හේතු කරගෙන නාම රූප පවතිනවා. මොකද්ද මේ ප්‍රශ්නේ කියන්නේ? මේ කියන්නේ පින්වතුනි, දේශනා කරනකොට සම්මුතිය ඉඳලා දේශනා කරාට පරමාර්ථ වශයෙන් සත්වයක් නැහැ. ඒ නිසයි මේ ප්‍රශ්නේ වැරදුනේ. කෙනා ඇහුවා, කවුද මේ විඤ්ඤාණාහාරය අනුභව කරලා මේකෙන් යැපෙන්නේ? මම අනුභව කරනවා කියන්නේ නැහැ. කවුරුත් අනුභව කරනවා. එහෙම කිව්වනම් එහෙම ප්‍රශ්නේ නිවැරදි. හැබැයි මම එහෙම කියලා නැහැ. එනිසා ප්‍රශ්නේ වැරදි කියලා කිව්වා. ඒක නැවත කිව්වොත් එහෙම, කෝනුකෝ බන්තේ විඤ්ඤාණාහාරං ආහාරේ තීති. ආහාරේ තීති කවුද ස්වාමීනි මේ විඤ්ඤාණාහාරෙන් යැපෙන්නේ? කවුද මේක අනුභව කරන්නේ? නෝකල්ලෝ පඤ්ඤෝති භගවාවෝච. ප්‍රශ්නේ වැරදි, නිවැරදි නෑ, යුක්ත නොවේ කියලා කිව්වා දේශනා කර බුදුරණන්සේ.
ආහාරේතී ඉති අහංන වදාමි. මම කියන්නේ මේක කවුරුත් මේකෙන් ප්‍රයෝජන ගන්නවා, මේකෙන් යැපෙනවා, මේක බුදිනවා කියලා. ආහාරේතී ඉති චාහං වදෙයං තත්‍රස්ස කල්හෝ පඤ්ඤෝ කෝනුකෝ බන්තේ ආහාරේතී ඉති. කවුරු හරි යහුවනම් එහෙම මම කිවල තිබ්බනම් එහෙම මේ ආහාරයෙන් මේ විඤ්ඤාණ ආහාර ආදියෙන් යැපෙනවා කවුරු හරි කියන වාගේ ප්‍රශ්නේ හරි. මේ මම එහෙම දේශනා කළා නෑ. එහෙනම් කොහොමද කියන්නේ? ඒවං චාහං න වදාමි, මම එසේ නොකියමි. ඒවං මං අවදන්තං යං යෝ ඒවං පුච්චෙයං, එසේ මාත් නොකියන මගෙන් කවුරු හරි මාව කවුරු හරි ප්‍රශ්න කළොත්, මම එසේ නොකියන කල්ලි කවුරු හරි මගෙන් ප්‍රශ්න කරොත්, එතකොට ඒවං මං අවදන්තං යෝ ඒවං පුච්චෙයං ඒවං චාහං න වදාමි. හරිනේ, එතකොට මෙසේ මම ප්‍රකාශ කර සිටින්නේ නැහැ. මෙසේ මම ප්‍රකාශ කරන සිටින්නේ නැහැ. හැබැයි කවුරු හරි එසේ මම ප්‍රකාශ නොකරන කල්හි, එසේ ප්‍රකාශ නොකරන කල්හි, ඒවං මං අවදන්තං යෝ ඒවං පුච්චෙයං తత్ర කල්ලං ව්‍යාකරණං වෙය්‍යාකරණං. මෙසේ හැවුව ප්‍රශ්නේ නිවැරදි. මොකද්ද? කිස්සනුකෝ බන්තේ විඤ්ඤාණාහාරෝති ඒස කල්හෝ පඤ්ඤෝ ඒවං මං අවදන්තං යෝ ඒවං පුච්චෙයං කිස්සනුකෝ බන්තේ විඤ්ඤාණාහාරෝති ඒස කල්හෝ පඤ්ඤෝ. යමෙක් මෙසේ කෙනෙක් මේක බුදින්නේ අනුභව කරන්නේ මත යැපෙන්නේ නැහැ කියලා කියන්නේ නැති මගෙන් ප්‍රශ්නයක් අහනවා නම් මෙහෙම ප්‍රශ්නයක් අහන්න. මොකද්ද? කිස්සනුකෝ බන්තේ විඤ්ඤාණාහාරෝති, මේ විඤ්ඤාණාහාරය කවරක් සඳහාද? මොකද දේශනාව ආවේ කබලින්කාරාහාරය, ස්පර්ශාහාරය, මනෝ සංචේතනාහාරය, විඤ්ඤාණාහාරය කියන මේ හතර සත්වයන්ට අනුග්‍රහ පිණිස, චිර පැවැත්ම පිණිස, ඉපදුණු සත්වයන්ගේ චිර ජීවනය පිණිස, උපන්නා වූ උපනිදීන ඉන්න සත්වයන්ට අනුග්‍රහය පිණිස පවතිනවා. එතකොට මේ කෙනා හිතුවා කවුරු හරි මේ විඤ්ඤාණාහාරේ, කබලින්කාරාහාරේ, ස්පර්ශාහාරේ, මනෝ සංචේතනාහාරේ එයින් ප්‍රයෝජන ලැබෙමින් මෙයා ජීවත් වෙනවා කියලා. නෑ නෑ, එහෙම එකක් නෑ බුදුරණන් සදහස් කරන්නේ. මොකද සත්වෙක් නෑ බුද්ධ දේශනාවේ හැටියට. සත්වෙක් නෑ බුද්ධ දේශනාවේ හැටියට. එහෙම හිටියනම් අර ප්‍රශ්නේ හරි නිවැරදි. උනාසි කියන්නේ එහෙම අහන්න එපා. මේ හේතුන් නිසා, මේ හේතුන් කවරක් සඳහාද, කවර ඵලයක් සඳහාද මේ හේතුන් පවත්, මේ ආහාර හතරෙන් කවරක්ද ප්‍රතිඵලය ලෙස එන්නේ කියලා ප්‍රශ්නය අහන්න. මේ හේතුන් නිසා සිදුවන්නේ කුමක්ද? සත්වයෙක් මේ ආහාර වද අරගෙන යැපෙනවා නෙවෙයි, මේ ආහාර නිසා පවතින ඔය හේතුඵල සම්බන්ධයෙන් මොකද්ද ප්‍රතිඵලය කියලා අහන්න කියලා. ඒකයි කිව්වේ කිස්සනුකෝ බන්තේ විඤ්ඤාණාහාරෝති ඒස කල්ලෝ පඤ්ඤෝ. එහෙම අහුවොත් ප්‍රශ්නේ යුක්තයි නිවැරදි. తత్ర కల్లం వెయ్యాకరణం ఏకట తీయన నివరది పిలుతుర తమై వెయ్యాకరణ ఏకట తీయన నివరది పిలుతుర తమై విజ్ఞానాహారో ఆయతిం పునబ్బవా నిబ్బత్తియా పచ్చయో. మే విజ్ఞానాహారయ ప్రత్యవెనవా నవత పునర్భవే పునర్భవే సదా పునబ్బవ నిబ్బత్తియా నవత ఇపదీమ పినిస నవత పహలవీమ పినిస මේ විඥාන ආහාරේ ප්‍රත්‍ය වෙනවා. ඒක සම්බන්ධයෙන් තේරවාද අටුවා විවරණය තමයි මේ විඥාන ආහාරේ විශේෂයෙන් අරගෙන තියෙන්නේ ප්‍රතිසන්දි විඥානය. ප්‍රතිසන්දි විඥාන, ප්‍රතිසන්දීදී විඥානය පහළ වෙච්ච නිසා තමයි පින්වතුනි මේ භවයේ තියෙන්නේ. මේ ප්‍රතිසන්දි පහළ වෙච්ච විඥානයේ පරපුරක් තමයි මේ දිගටම පවතින්නේ. ඒ විඥානයේ తත්වේ අනුව තමයි අපේ උසස් පහත් බවල් ගොඩක්ම තීරණය වෙලා තියෙන්නේ. මේ භවෙත් අපිට උසස් පහත් වෙන්නට පුළුවන්. නමුත් අපේ හැකියාවන් තීරණය වෙන්නේ විඤ්ඤේ ප්‍රතිසන්දි විඥානයත් සමග. ඒ විඥානයේ පරපුරක් තමයි මේ දිගින් දිගට පවතින්නේ. ඒ නිසා ඒ ප්‍රතිසන්දි විඥානයේ පහළ නොවුනා නම් මේ භවයේ පවතින්නේ නැහැ, මේ දුක පවතින්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රතිසන්දි විඥානය පුනර්භව නිබ්බත්තිය පිණිස මෙතන ගන්නට ඕනේ. විඥානය පහළ වෙනකොට ඒ විඥාණයට තනියම පහළ වෙන්නට බෑ. ඒ විඥාණයට මේ තනියම ජීවිතේ පවත්වන්නට බෑ. විඥානය පහළ වෙනකොට තවත් චෛතසික ධර්ම ටිකක් උපදවනවා. මොනවද ඒ? ස්පර්ශ වේදනා ආදී චෛතසික ධර්ම. ඒවට කියනවා නාම.
මෙතර නාම කෙළගෙන චෛත්‍යක විතරයි. විඤ්ඥාන පච්චයා නාම රූපං කෙල ස්තිබ්බානි සන්ධිය පරිසමපාදයක්. විඤ්ඥා නිසා නාම සහ තවත් රූප ටිකක්. කර්මජ රූප හටගන්නවා, ඒ වගේම චිත්තජ රූප හටගන්නවා, ප්‍රතිසන්දීදී විඤ්ඤානේ කර්මජ රූප ප්‍රතිසන්දීදී හටගන්නවා, පස්සේ චිත්තජ රූප හටගන්නවා, ඍතජ ආදී සියලු රූප ටික විඤ්ඤාණයෙන් රැකෙනවා. විඤ්ඤාණය නිසා විශේෂයෙන්ම ප්‍රතිසන්දි අවස්ථාවේදී නාම රූප පහළ වෙනවා. මේකයි කිව්වේ පුනබ්බව නිබ්බත්ති කියලා. විඤ්ඤාණය පහළ වෙනකොට තවත් අංග ටිකක් සමුන. විඤ්ඤාණය ප්‍රධාන අංගිනුවට සම්පූර්ණ නැහැ. විඤ්ඤාණය පමණක් නෙවෙයි තියෙන්නේ. විඤ්ඤාණය සමග චෛසික ටිකක් තියෙන්නට ඕනේ. විඤ්ඤාණය සමග රූපේ තියෙන්නට ඕනේ. එතකොට තමයි භවයේ සම්පූර්ණ. එතකොට මේ විඤ්ඤාණය පහළ වෙනකොට ඉතිරි භවාංග ටික භවයේ අංග ටිකක් පහළ වෙනවා. ඒ වගේම මතක තියාගන්න ටීකාය මෙතන අදහස් කරලා තියෙනවා අභිසංකරණ විඤ්ඤාණයත් මෙතන ගන්නට කියනවා. අභිසංකරණ විඤ්ඤාණය කියන්නේ කර්ම විඤ්ඤාණය. යම් කර්මයකින් නම් ප්‍රතිසන්දි ගන්නෙ ඒකලෙත් කර්මයේ කරේ මනෝ සංචේතනාව කර්මය. නමුත් කර්මයේ කරේ විඥානයක් උපකාර කරගෙන. විඥානයක් නැතුව කර්ම කරන්නට බෑ. ඒ කර්ම විඥානයත් ප්‍රතිසන්දියට හේතු වෙනවා. ඒ ප්‍රතිසන්දි විඥානයේදී ඉතිරි නාම රූප ධර්ම පහළ වෙලා මේ භවය සම්පූර්ණ වෙනවා. ඒ නිසා මේ විඥානය ප්‍රතිසන්දිය නැත්තම් භවය ඇතිවීම පිණිසයි, පරමාර්ථ වශයෙන් නාම රූපයන්ගේ ඉපැත්ම පිණිසයි. ඒක තමයි පටිච්ච සමුප්පාදයේ කිව්වේ විඥාන පත්‍යා නාම රූපං. විඥාන පත්‍යා නාම රූපං. එතන එක්තරා සංදියක් තියෙනවා. විශේෂයෙන් මේ සංදි එන්නේ කර්ම විඥානයයි නාම රූපයි අතර. එතකොට මේ විඥානයේ කවරක් සඳහාද? මොකද විඥා නැවත මතක් කරනවා සතර ආහාරය සත්වයාගේ චිර ජීවනයේ පනස සසර දිගට පැවැත්වීම පිණිස. ඒ සඳහා විඤ්ඤාණයත් ඒක ආහාරයක්. මොකද්ද ඒකෙන් සිද්ධවන්නේ කියලා ප්‍රශ්නේ අහන්න. කවුද ජීවත් වෙන්නේ කියලා අහන්න එපා. කවුද විඤ්ඤාණය නිසා යැපෙන්නේ කියලා අහන්න එපා. මේ විඤ්ඤාණය මොකක්ද ඇති වෙන ඵලය? නාම රූප. ඒ නාම රූප නිසා ඇති වෙන ඵලය මොකක්ද? සලායතන. සලායතන කියලා කියන්නේ විඤ්ඤාණයෙන් නාම රූප පහළ වෙලා අපේ රූපකය දිගට පවතිනවා විඤ්ඤාණය නිසා. නාම ධර්ම චෛතසික ධර්ම පවතිනවා විඥානයේ නිසා. විඥානයේ මූලිකයි. ඒ නාම රූප හේතු කරගෙන පහළ වෙනවා සලායතනයක්. සලායතනයක් කියලා කියන්නේ චක්කු සෝත ගාන ජීවහා කාය කියන ඉන්ද්‍රිය සහ නැවත නාම රූප නිසා විඥානයත් උපදිනවා. ඒකට කියනවා මන ආයතනය කියලා. විඥාන පත්‍ය නාම රූපං, නාම රූපත්‍ය සලායතනං. සලායතන කියනකොට නැවත විඥානය තියෙනවා. මොකද විඥාණයෙන් නැවත අරමුණු, ඒ කියන්නේ විඥාණයෙන් අරමුණු ගන්න නිසා. ඒ නිසා මෙතන පටිසමුප්පාද විවරණේ සිද්ධ වෙනවා. එතන බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කර සිටිනවා తత్ర කල්ලං වෙය්‍යා කරන නිවැරදි පිරිතුර විඤ්ඤානාහාරෝ ආයතින් පුනබ්බව නිබ්බත්‍යා පච්චයෝ తస్మిං భూతే. ඒ පුනබ්බව නිබ්බත්‍ය ඇති කල්හි, මොකද්ද පුනබ්බව නිබ්බත්‍ය කියුවේ? නාම රූප. ඒ නාම රූප ඇති කල්හි විඤ්ඤාණේ නිසා නාම රූප, නාම රූප ඇති කල්හි මොකද වෙන්නේ? සති සලායතනං. සලායතනේ වේ ආයතන හය වේ. නාමරු විඥාන පච්චයා නාම රූපං කියනකොට මුළු භවයේ සම්පූර්ණයි. විඥානේ කියන්නේ සිත, නාම කියන්නේ චෛතසික, රූප කියන්නේ රූපය. භවයේ සම්පූර්ණයි. නමුත් සලායතනයක් දේශනා කරන්න හේතුව මේ නාම රූපවල දියුණුවක් නැත්නම් දියුණු අවස්ථාවක් දක්වන්න, වර්ධනයක් දක්වන්න. මොකද්ද මේ සලායතන? ඇසකනනාසයේ දිව ශරීරයේ මනස නිසා තමයි අපි ලෝකියත් එක්ක ගනුදෙනු කරන්නේ. ඒ හයෙන් තමයි අපි ජීවත් වෙන්නේ ප්‍රධාන වශයෙන් අරමුණු අරගෙන. ඒ නිසා මේ සලායතනේ දැක්කුව නැත්තම් මේ දේශනා ක්‍රමය සාර්ථක මදි. සසර යන හැටි පැහැදිලි කරන්නට බෑ. ඒ නිසා මේ විඥානයේ නිසා නාම රූප, ඒ විඥාන නාම රූපයන් හේතු කරගෙන සලායතනේ, විශේෂයෙන් නාම රූප හේතු කරගෙන සලායතනේ. සලායතනේ හේතු කරගෙන ළඟට ඉදිරි ටික එනවා. එතකොට කියනවා తస్మిං భూతే సతి సలాయతనం. ఏ విඤ්ඤා నామ రూపేతి కల్లి సలాయతనయ. సలాయతన పచ్చయ పసోతి. సలాయతనే హేతు కరగిన స్పర్శే. సలాయతనే హేతు కరగిన స్పర్శే. స్పర్శే కియు ఆయ స్పర్శ ఆహారయమై కలిం విస్తర కరుపు. ఏ కియన్నే అరమునత్ ఎక గటెన బవ. ఏ గటెన కొట ఆరంభన రసయే ప్రకట కరగిన අරමුණු රසයේ විඳිනා වේදනාවෙන්, වේදනාවෙන් විඳලා තණ්හාදී ඇති කෙන ඉදිරියට. දැන් ඔන්න ස්පර්ශයෙන් නතර කරා. උන්වහන්සේ නතර කරා. එතනින් දිගටම පරිසම්පාද දේශනා කරේ නැහැ. මොකද මෙයාගේ ප්‍රශ්න ඇසීමක් කරවලා මේවා විසඳගෙන ඉදිරියට යන්න ඕන බුදුරණන් වහන්සේට. ඒතර දැන් මොකද උනේ?
බුදුරජාණන් සතර ආහාරයේ දේශනා කරා. සතර ආහාරයේ දේශනා කරනකොට මෝලිය පග්ගුණ ස්වාමීන් වහන්සේ ආව, කවුද විඥාන ආහාරයෙන් යැපෙන්නේ කිව්වා. ප්‍රශ්නේ වැරදි, පුද්ගලයෙක් නැහැ මෙතන යැපෙන්නේ, මං එහෙම දේශනා කළා නෑ. ඒ නිසා අහන්න, විඥාන ආහාරයෙන් කවරක්ද වෙන්නේ? පුනබ්බව නිබ්බත්තිය, නාම රූප පහළ වීම ඊළඟ භවයේදී. ඒ නාම රූප පහළ වෙනකොට විශේෂයෙන් ගත්තේ ප්‍රතිසන්දි විඥානයේ ගත්තේ කර්ම විඥානයත් ගන්නට පුළුවන් කියලා ටීකාවේ කියනවා. ප්‍රතිසන්දි විඥානයේ ගත්තේ ඒ ප්‍රතිසන්දි විඥානය නිසා නාම රූප. නාම රූප නිසා සලායතන, ආයතන හය පහළ වෙනවා. ඇස කන නාසය දිව ශරීරයේ මනස. ඒ ආයතන හය ඇති කල්හි ඒවා බාහිර ආයතනයක ඝට්ටණය වෙලා ස්පර්ශය ඇති වෙනවා. දැන් නැවතු. ඊට පස්සේ අහුව ප්‍රශ්නේ. කෝනුකෝ බන්තේ පුසතිති. ආයේ විදිහට ප්‍රශ්න. කවුද ස්පර්ශ කරන්න කියලා? ඇයිසලා කිව්වනේ කවුද විඥාණයෙන් ප්‍රයෝජන ගන්න කියලා අහන්න එපා. එහෙම කියන්නේ නැහැ මම. ඔබ මේකේ මෙයාගේ අදහස තියෙන්නේ පුද්ගලවාදී. අද කාලෙත් ඉන්නවා පුද්ගලවාදී. සමහර ස්වාමීන් වහන්සේලා ඉන්නවා මේකේ පුද්ගලයක් ඉන්නවා කියලා දේශනා කරා කියලා. බුද්ධ වචනේ පුද්ගලයක් දේශනා කරන්නේ නැහැ පරමාර්ථ වශයෙන්. එහම පුද්ගලවාදීන් කියලා කොටසක් ඉඳලා තියෙනවා. ඉඳලා තියෙනවා බෞද්ධ නිකායක් පුද්ගලවාදීන් කියලා. ඔවුන් දේශනා කරනවා, ඔවුන්ට විරුද්ධව තමයි කතාවස්තේ පළවෙනි ප්‍රශ්නේ ගොඩනගන්නේ. සච්චිකට්ඨ පරමත්තේන පුද්ගලෝ, එහෙම පාඩයක් තියෙනවා. ඒ කියන්නේ පුද්ගලයා සත් පරමාර්ථ වශයෙන් ඉන්නවද කියලා ප්‍රශ්නේ අහන. ඔවුන් අදහස් කරලා තියෙනවා ආත්මවාදයට යන්නේ නැති පුද්ගලවාදය. සමහර වෙලාවට ආත්මවාදය තියෙනවා කියලා බුද්ධාමී. ප්‍රශ්නවත් ඇදිලා නැති පිරිස. ඔවුන් කියනවා ආත්මවාදයක් නැහැ, නමුත් මේ කර්මය, මේ ගති ස්වභාව, උපනිශ්‍රය ආදී අරගෙන යන පුද්ගල කියලා එක්තරා ස්වභාවයක් තියෙන ආත්මයක් නොවන. ඒක ගන්න බාර සූත්‍රේ බාර හාරෝච පුද්ගලෝ කියන වචනයෙන් අරගෙන තියෙන්නේ. තේරවාදීගේ ප්‍රඥප්ති වාචී වචනයක්. මේ කියන්නේ නෑ යම්කිසි ගති ස්වභාවයක් තියෙන පුද්ගලයා කියලා. ඒ පුද්ගලයා තමයි මේ ඔක්කොම අරගෙන යන්නේ මේ ගති ස්වභාව ටික. ඔවුන් පුද්ගලවාදීන්. සමහර අතීත බෞද්ධ නිකායන් ඔවුන්ට බුදුදහමෙන් බැහැරට ගියා කියලා පාව තර්ක කරලා තියෙනවා. හැබැයි ඔවුන් කියන්නේ ආත්මයක් තිබුණා කියලා. ඔවුන් අදහස් කරලා තියෙන්නේ ආත්මයක් නොවන මේ ගති එකතු කරන යම්කිසි ගති ස්වභාවයක් ගැන. කෙසේ නමුත් බුදුරජාණන් වහන්සේගේ දේශනාව තේරවාද විරහිත පුද්ගලයෙක් නැහැ. මේ තාම වැදගත් සූත්‍රයක් මේ කියන්නේ. පුද්ගලෙ කවුද විඳින්නේ? කවුද ආහාරයෙන් විඥාන ආහාරයේ භුක්ති විඳින්නේ? කවුද ඒකෙන් ප්‍රයෝජන ගන්නේ කියලා අහුවොත් අහන්න එපා කියලා කොහෙන් ප්‍රශ්නේ. විඥාන ආහාරේ කවරක් සඳහාද මේ හේතුවෙන් කවරක්ද හටගන්නේ? නාම රූප. එතත් පුනබ්බවා නිබ්බත්ති කියලා කිව්වේ. නාම රූප තස්මින් භූතේ සති. තස්මින් භූතේ සති සලායතන. ඒ නිසා සලායතන. සලායතන පච්චයා පස්සෝ. ඊට පස්සේ ඇහුවා කෝනුකෝ බන්තේ පුසති. කවුද ස්පර්ශ කරන්නේ කියලා ඇහුවා. දැන් පස්සේ ඉගෙන කියනකොට නෝ කල්ලෝ පඤ්ඤෝති භගවා අවෝච. ප්‍රශ්නේ වැරදි, සුදුසු නෑ, යුක්ත නෑ කියලා දේශනා කරා. පුසතිති අහං න වදාමි. මම ස්පර්ශ කරනවා කියලා කියන්නේ නෑ, දේශනා කරන්නේ නෑ. පුසතිති චාහං වදෙයං තස්ස తත්‍රස්ස කල්හෝ පඤ්ඤෝ. මම ස්පර්ශ කරනවා කියලා, මම ස්පර්ශ කරනවා කවුරු හරි කියලා කියන පුසති කියන කවුරු හරි ස්පර්ශ කරනවා. පුසති කියන වාක්‍ය ඒක ක්‍රියාපදයක්නේ. ස්පර්ශ කරයි කවුද? කවුරු හරි කෙනෙක් සත්වෙක් ස්පර්ශ කරයි කියලා මම කියනවා නම් ඒ ප්‍රශ්නේ නිවැරදි. කෝනුකෝ බන්තේ පුසතිති. එහෙම වොත් හරි. ඒවං චාහං න වදාමි. මම එසේ දේශනා කරන්නේ. ඒවං මං අවදන්තං යෝ ඒවං පුච්චෙය. එසේ දේශනා නොකරන මාව කවුරු හරි ප්‍රශ්න කරනවා නම් පුච්චෙයං පුච්චෙය පුච්චෙය අවදන්තං ဒုတိයාවෙන් තියෙන මාව එසේ ප්‍රකාශ නොකරන මාගෙන් කවුරු හරි ප්‍රශ්නයක් අහනවා මෙහෙම. කිම් පච්චයානුකෝ බන්තේ පස්සෝති ඒස කල්ලෝ පඤ්ඤෝ. කවුරු හරි අහුවොත් එහෙම කවුද ස්පර්ශ කරන්න කියලා නෙවෙයි, කවරක් නිසාද ස්පර්ශේ වන්නේ කියලා අහුවොත් ඒක නිවැරදි ස්පර්ශ ප්‍රකාශනය. ඉස්සලා උනේ මොකද්ද? කවුද විඥානාහාරේ භුක්ති විඳින්නේ? ප්‍රශ්නේ වැරදි. අහන්නකෝ විඥානාහාරින් කවරක්ද වන්නේ? නාම රූප සලායතන ස්පර්ශය කියලා බුදුරජාණන් වහන්සේ දේශනාව කරා. දැන් හැම කවුද ස්පර්ශ කරන්න කියලා ආපහු ආත්මවාදීට වරින්ගුවා. එහෙම හන්දිපා. උනස්කුවා ස්පර්ශයෙන් මොකද්ද වෙන්නේ කියන එක අහන්නේ. කවරක් නිසාද ස්පර්ශය කියලා අහන්නේ. දැන් ආපහු පෙන්නවා. කිව්වනේ දැන් සලායතන පච්චය පස්සෝ කියලා. ඊට පස්සේ අනව ස්පර්ශය කවුද විඳින්නේ? කවුද ස්පර්ශ කරන්න කියලා. එහෙම හන්දිපා. කවරක් නිසාද ස්පර්ශය වන්නේ? කවරක් හේතුවෙන්ද ස්පර්ශය වන්නේ? එහෙම ඇහුවොත් ඔබ
ඒස කල්ලෝ පඤ්ඤු. ඒක නිවැරදි ප්‍රශ්නයක්. මොකද සත්වයේ ගැන කියන්නේ නැති මගෙන් අහන්න ඕනේ ප්‍රශ්නේ. తత్ర కల్లం వెయ్యాకరణం ఏకే నివరది విసను పిలితురణం సలాయతన పచ్చయ పస్సో సలాయతన నిసా స్పర్శే అసకరణాసే దివ శరీరే అతికల్హి మే రూపాది అరమును గట్టనే వేలా ఏ అరమును అరమును ప్రసాద రూపల గటీమ నేమే స్పర్శయ ఏకట కియనే రూప రూప గట్టనేయక్ రూపే అసే గటీమ రూప రూప గట్టనేయ రూపే అసే గటునమే రూపే అరమును కర్మే సితక్ పహల వేనో ఏ సితెన్ మే రూపే స్పర్శ వేనో ඒක චෛතසිකයක් හොඳට මතක තියාගන්න. ඇස රූපයේ ගැටීම නෙමෙයි ස්පර්ශය. ඇස රූපයේ ගැටෙනකොට බවාංග සංතතිරේක බලපාලා බවාංග සත්‍යතිය සිඳිලා ඇස ඇසුරු කරගෙන සිතක් හටගෙන ඒ රූපේ අරමුණු කරනවා. ඒ අරමුණු කරනකොට ඒ සිතෙන් රූපේ ස්පර්ශ වෙනවා. ඒක අභෞතික ස්පර්ශයක්. ඒක අරූපී ස්පර්ශයක්. ඒ ස්පර්ශයෙන් තමයි අරමුණේ ලක්ෂණ ප්‍රකටවන්නේ. රසය ප්‍රකටවන්නේ, ලක්ෂණ ප්‍රකටවන්නේ. එතකොට තමයි වේදනාවට විඳින්න පුළුවන්, සංඥාවට හඳුනා ගන්නට පුළුවන්. සංඥාවෙන් හඳුනාගන්නේ අරමුණේ තියෙන එක එක ලක්ෂණ. එතන මේක සිද්ධවන්නේ, මේක චෛසික ධර්මයක්. මනසෙත් එහෙමයි. මනංච පටිච්ච ධම්මේච උපජ්ජති මනෝ විඥානං කියනකොට මනසට යම්කිසි අරමුණක් හැපුණොත් මනසත් එතන කියනකොට ධම්මේ කියනකොට ගන්න පුළුවන් අරමුණුණත් ගන්න පුළුවන් මනංච පටිච්ච නැත්තම් ඒ චෛසික ධර්ම ගන්නත් පුළුවන්. ඒක නානා ක්‍රමවලට ඉස්සර කරන්නත් පුළුවන්. එතන මනසට යම් අරමුණක් සමහර කෙනා මෙතන ධම්මා රම්මණේ අරගෙන මනසින් යමක් හිතනවා නම් අතීත රූපයක් හිතුවත් ධම්මා රම්මණයක් කියලා. එහෙම එකක් ගන්න බෑ. රූපේ රූප ආරම්මණයක්මයි. හිතට අහු වුණත් ඇසට අහු වුණත් රූපේ රූප ආරම්මණයක්මයි. ඒක අපි වෙනම දවසක දේශනා කරන්නට ඕනේ. ඒ මොකද ආරම්මන විභාගය කියන එක. එතකොට ඇසෙන් මනසට රූපයක් මනසට යම්කිසි අරමුණක් ආවත් බවාංග සම්තිරමේක සම්බන්ධ වෙන්නට ඕනේ. ආපాతගත වෙන්නට ඕනේ. ඒ කියන්නේ අර සර්වඥතා ඥාන කතාවෙත් තියෙන්නේ. සබ්බේ ධම්මා බුද්දස්ස භගවතෝ ඥාන මුඛේ ආපాతං ආගති. බවාංග ඥානෙට ආපాతගත වෙන්නේ. ඥාන මුඛේ කියන්නේ බවාංග ඥානෙ. තථාගතයන් වහන්සේ. ඒ වගේ මේ බවාංග සිතට මේක හැපෙන අරමුණක්. ඒ අර හැපීම ස්පර්ශය නෙවෙයි. ඒ හැපීම නිසා මනෝවිඤ්ඤාණයක් හටගෙන එතන බවාංග සිත කියන්නේ මනෝ මනං කියන එක තමයි බවාංග සිත කියලා කියන්නේ. සාවජ්ජන භවංගේ මනං කියලා කියන්නේ. එතකොට ඒකට හැපුණම මනෝවිඤ්ඤාණයෙන් අරමුණ. ඒ අරමුණ ස්පර්ශ කරන බවක් තියෙනවා. ඒකයි ස්පර්ශය කියන්නේ. මේ ස්පර්ශ ඇති වෙන්නේ සලායතන ආයතන හයේ අධ්‍යාත්මික ආයතන හයේ බාහිර ආයතන ගැට රූප සද්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම ගැටෙනකොට. මනංච පටිච්ච ධම්මේච කියනකොට ඒ ධම්ම ධර්මායතනේ ධර්මාරම්මණය ගන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. චෛසික ධර්ම ගන්නත් පුළුවන් මේ ප්‍රත්‍යක්‍රමයට. ඒ සිතත් ඒ ඒ ඒ වෙලාවේ උපදින. අරමුණ ගන්නටත් පුළුවන්. හැබැයි ඒකෙන් කියවෙන්නේ නැහැ මනසට එන අරමුණු සියල්ලක්ම ධම්මාරම්මණය කියලා. එහෙම එකක් නැහැ. එහෙම එකක් නැහැ. එතකොට සලායතනේ නිසා ස්පර්ශය මේ ආයතන හය ඇති කල්ලි තමයි බාහිර ආයතනයක ගැටිලා බාහිර ආයතනයක ගැටිලා ස්පර්ශයක් සිද්ධවන්නේ ස්පර්ශය සිද්ධවන්නේ. ඒ නිසා සලායතන පච්චයා පස්සෝ తత్ర කල්ලං වෙය්‍යාකරණං සලායතන පච්චයා පස්සෝ පස්ස පච්චයා වේදනාති. ස්පර්ශය ඇති කල්ලි තමයි අර කලින් කිව්වා වගේ ස්පර්ශයෙන් අරමුණ ස්පර්ශ කරනකොට තමයි ආරම්මන රසය ප්‍රකට වෙලා අරමුණු රසය විඳින්නේ. සන්තාන්ට ආරම්මන රසය ප්‍රකට වෙනවා. එතකොට තමයි අරමුණු රසය විඳින්නේ. ඒක තමයි වේදනා විඳීම. ඊට පස්සේ ආපහු විඳීම දැක්ුවට පස්සේ දැන් ඔන්න ස්පර්ශය නිසා ස්පර්ශය හටගන්නේ මොකද්ද? ස්පර්ශය නිසා වෙන්නේ මොකද්ද? දෙපැත්තම දැක්ුවා. ස්පර්ශය සලායතන නිසා හටගෙන ස්පර්ශය නිසා වේදනා වෙනවා. ඒ වෙලාවෙත් නැවත මේ ස්වාමීන් වහන්සේ මොකද කරන්නේ? කෝනුකෝ බන්තේ වේදයති ඉති කියලා ප්‍රශ්නය අහුවා. කවුද විඳින්නේ කියලා අහුවා. මේ ආත්ම සංඥාව දුරු කරගන්න බෑ මේ ස්වාමීන් වහන්සේට. කෝනුකෝ බන්තේ වේදයති ඉති. කවුද විඳින්නේ ස්වාමීනි? නෝකල්ලෝ පඤ්ඤෝති භගවා වෝච. ප්‍රශ්නේ නිවැරදි නෑ, යුක්ත නෑ කියලා කිව්වා. දේශනා කරා. වේදයති ඉති අහං න වදාමි. මම විඳිනවා කියලා කියන්නේ කවුරුත්. රස විඳිනවා, මේ අරමුණු රස විඳිනවා කියලා කියන්නේ. මොකද විඳිනවා නම් පුද්ගලයෙක් විඳින්නට ඕන. එහෙම කියන්නේ වේදනාවක් හට ගන්නවා කියලා දේශනා කරා.
හේතු නිසා වේදනාවක් කටගන කවරුත් විඳිනවා නෙවෙයි. වේදේත් වේදිය තීති චාහං වදෙයන් තත්‍රස්ස කල්ලෝ පඤ්ඤෝ. මම කවුරු හරි විඳිනවා කියලා වුණා වාගේ ප්‍රශ්නේ හරි. කොහොමද? කෝනුකෝ බන්තේ වේදිය තීති. කවුද විඳින්නේ කියලා අහන්න පුළුවන්. මම කියලා තියනවා නම් එහෙම කවුරු හරි විඳිනවා කියලා. ඒවං චාහං න වදාමි. මම එසේ දේශනා කරන්නේ. ඒවං මං අවදන්තං යෝ ඒවං පුච්චෙයං කිම් පච්චයානුකෝ බන්තේ වේදනාති ඒස කල්ලෝ පඤ්ඤෝ. එසේ මම කවුරුත් බිඳිනවා කියලා කියන්නේ නැති කල්ලි කියන්නේ නැතිකොට මගෙන් එහෙම ප්‍රශ්නයක් අහනවා නිවැරදි ප්‍රශ්නයක් අහන්න ඕනේ. මොකද්ද? කිම් පච්චයානුකෝ බන්තේ වේදනාති. කවරක් හේතු කරගෙනද වේදනාව වන්නේ? ඒස කල්ලෝ පඤ්ඤෝ. ඒක නිවැරදි ප්‍රශ්නයක්. කවරක් හේතු කරගෙනද වේදනාව විඳීම සිද්ධවන්නේ? කවුරුත් විඳිනව නෙවෙයි, විඳීම සිද්ධවන්නේ කවරක් හේතු කරගෙනද? తత్ర කල්ලං වෙయ్యා කරණං. නිවැරදි උත්තරේ මොකද්ද? පස්සපච්චය වේදනා. ස්පර්ශේ හේතු කරගෙන විඳීම. වේදනා පච්චය තණ්හාති. වේදනාව හේතු කරගෙන තණ්හාව. සුඛ වේදනාව ඇති වෙනකොට තණ්හාව ඇති වීම ප්‍රකටයි අපි හැමෝටම. සුඛ වේදනාවක් උපේක්ෂක වේදනාවක් ඇතිවෙනකොට ඒක උපේක්ෂක වේදනාව හරීම ශාන්ත නිසා ඒ සම්බන්ධේනොත් තෘෂ්ණාව ඇති වෙනවා. දුක්ඛ වේදනාවක් ඇතිවෙනකොට දුක්ඛ වේදනාවක් ඇතිවෙනකොට සුඛ වේදනාව පතනවා අපි. දුකෙන් ඉන්නකොට සැපෙන් හිටපු අවස්ථාවගෙන ආසය සැපෙන් ඉන්න මිනිස්සු දැන දැකලා එහෙම ඉඳ හිතනවා අපිට. අපි දුක් වෙනකොට අපි දුක් දුක්ඛිත පීඩිත වෙනකොට ජීවිතේ සැප තියෙන රටවල් හොයාගෙන යනවා අපි. එන තෘෂ්ණාව ඇති වෙනවා සැප වේදනාව කෙරෙහි දුක් වේදනාව හේතු කරගෙන. ඒ නිසා දේශනාවේ හැටියට වේදනා පච්චය තණ්හා සුඛ දුක් උපේක්ෂා කියන වේදනා තුනම හේතු කරගෙන තණ්හාව ඇති වෙනවා. ඒ නිසා පස්සපච්චය වේදනා ස්පර්ශේ හේතු කරගෙන වේදනාව වේදනාව හේතු කරගෙන තණ්හාව. කෝනුකෝ බන්තේ තන්හීය තීති. තව තැන්වල තිනවා කෝනුකෝ බන්තේ තසති කියලා. තසති තසති තණ්හා තසති. කවුද මේ තෘෂ්ණාවෙන් ඇලෙන්නේ? නැත්තම් කවුද මේ තෘෂ්ණා පිපාසාවෙන් පිපාසිත වෙන්නේ? කවරෙක් තෘෂ්ණාව කෙරේද? කවුද මේ තෘෂ්ණා පිපාසාවෙන් පිපාසිත වෙන්නේ? කවුද මේ කැමතිවන්නේ? කවුද මේ තෘෂ්ණා මේ දෙයක්කට කැමතිවන්නේ? කෝනුකෝ බන්තේ තස ආපහු ඒව කවුද ගැලෙන්නේ කියලා, කවුද කැමතිවන්නේ කියලා ඒව ප්‍රශ්න. නෝ කල්ලෝ පඤ්ඤෝති භගවාවෝච ප්‍රශ්නේ වැරදි කියලා දේශනා කරා. තන්හී යතිති අහං න වදාමි නැත්නම් තසතිති අහං න වදාමි. ඔය චට්ට සංගරදී තසති කියලා සිංහල බුද්ධ ජාතියේ තන්හී යති කියලා. මම කියන්නේ කවුරුත් තණ්හා තෘෂ්ණා කරනවා කියලා. තන්හී යතිති චාහං වදෙයං తත්‍ර කල්ලෝ පඤ්ඤෝ. එහෙම කිව්වනම් ඇලෙනවා කියලා ප්‍රශ්නේ නිවැරදි. කෝනුකෝ බන්තේ තන්හී යති. කවුද තණ්හා කරන්නේ කියලා අහන එක නිවැරදි. ඒවං චාහං න වදාමි. මම එසේ දේශනා කරන්නේ. ඒවං මං අවදන්තං යෝ ඒවං පුච්චෙය කිම් පච්චයානුකෝ බන්තේ තණ්හාති. මම වගේ මම එහෙම කියන්නේ ති මගෙන් අහනවන නිවැරදි ප්‍රශ්නේ තමයි අහන්නට ඕනේ. කවරක් නිසාද ස්වාමීනි තෘෂ්ණාව? ඒස කල්හෝ පඤ්ඤෝ. එහෙම අහුවොත් ප්‍රශ්නේ නිවැරදි. తత్ర కల్లం వెయ్యా కరణం. මොකද්ද නිවැරදි වියා උත්තරේ පිළිතුර? වේදනා පච්චය තණ්හා. වේදනාව නිසා තණ්හා වෙනවා. කවුරු තෘෂ්ණා කරනෝනේ වේදනාව නිසා තණ්හාව හට ගන්නවා. තණ්හා පච්චය උපාදානಂತಿ. තෘෂ්ණාව නිසා උපාදානේ, දැඩි උපාදානේ, දැඩි තෘෂ්ණාව. තෘෂ්ණාවේ දුර්වල අවස්ථාව තණ්හා, බලවත් අවස්ථාව කාම උපාදානේ. ඒ වගේම තෘෂ්ණාව නිසා තියෙනවා දිට්ඨි උපාදානෙ, අත්තවාද උපාදානෙ, සීලබ්බත පරාමාස උපාදානෙ. විශේෂයෙන්ම අත්තවාද උපාදානෙ. අපි තෘෂ්ණාවෙන් මේ ආත්ම භාවය ආස්වාදනය කරනවා. තෘෂ්ණාව ආස්වාදනය කරනකොට මේක දැඩිව අල්ල ගන්න උපාදානෙ වෙනවා. උපාදානෙ හට ගන්නවා. මේකට තවත් දැඩි දෘෂ්ටිය හටගෙන මම කියලා අල්ල ගන්නවා. මාගේ කියලා ගන්නවා. මම මාගේ කියලා අපි ලං කරගන්නේ හිතෙන් අපි කැමති දෙයකට. ඒක සාමාන්‍ය ස්වභාවයෙන් තමන්ගේ කරගන්න කැමති අපි කැමති දෙයකටනේ. අකමැති සමහර දරුවොත් මගේ කියලා කියන්නේ නැහැ සමහරු. නිසා කැමති දෙයට තමයි අපි අල්ලගන්නේ. කැමති දෙයට අපි අල්ලගන්නේ. උපාදාන කරන්නේ. ඒ නිසා තමයි තණ්හා පච්චය උපාදානං කියලා බුද්ධ දේශනාව තියෙන්නේ. එතකොට වේදනාව නිසා තෘෂ්ණාව, තෘෂ්ණාව නිසා උපාදානෙ. ඊට පස්සේ ආපහු ආය ප්‍රශ්නේ අහනවා. කෝනුකෝ බන්තේ උපාදී යති. කවුරෙක් උපාදාන කෙරේද කියලා ප්‍රශ්නේ අහුවා. නෝ කල්හෝ පඤ්ඤෝති භගවාවෝච.
ප්‍රශ්නේ නිවැරදි නෑ, ප්‍රශ්නේ සුදුසු නෑ. උපාදීය තීති චාහං වදෙයං තත්‍රස්ස කල්හෝ පඤ්හෝ කෝනුකෝ බන්තේ උපාදීය තීති. මම කිව්වොත් එම් උපාදාන කරනවා කවුරු හරි කියලා, ප්‍රශ්නේ නිවැරදි කවුද උපාදාන කරන්නේ කියලා ඇහුවොත්, ඒවං චාහං නවදාමි, මම එසේ දේශනා නොකරමි. ඒවං මං අවදන්තං යෝ ඒවං පුච්චෙය්‍ය කිම් පච්චය අනුකෝ බන්තේ උපාදානන්ති ඒස කල්ලෝ පඤ්හෝ. එසේ පුද්ගලයෙක් උපාදාන කරන්නේ කියන මගින් ප්‍රශ්නය අහනෝ නම් අහන්න ඕනේ, කවරක් නිසාද උපාදානෙ මේ දැඩි අල්ලා ගැනීම? තණ්හාවෙන් කියන්නේ කැමති වෙනවා, රුචි කරනවා, දැඩිව අල්ලා ගන්නවා. බලන්න, රුචි ඇවිල්ලා දැඩිව අල්ලා ගැනීමක් සිද්ධ වෙනවා. කවරක් නිසාද මේ උපාදානෙ කියලා අහන්න කියලා. ඒතර උත්තරේ තමයි తත්‍ර කල්ලං වෙය්‍යා කරණං. නිවැරදි උත්තරය එහෙමනම් කියනවා නම් තණ්හා පච්චය උපාදානං, උපාදාන පච්චය භවෝ. තෘෂ්ණාව නිසා උපාදානය, උපාදානය නිසා භවය. භවය කියනකොට කර්ම භවය, කර්ම රැස් කරනවා. කර්ම රැස් කිරීම නිසා උපපත්ති භවය, නැවත භවයක උපදිනවා, තවත් අලුත් භවයකට භවයක් පහළ වෙනවා, භවති භවයක්. ඊට පස්සේ උපාදාන පච්චය භවෝ, භව පච්චය ජාති, ජාති පච්චය ජරා මරණං ඒව මේ ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපායාසා සම්භවಂತಿ ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස සමුදයෝ හෝති. භවය කියන්නේ කර්ම රැස් කරනවා, කර්ම රැස් කිරීම නිසා නැවත උපපత్తి භවය එනවා. ඊට පස්සේ භව පච්චය ජාති කියනකොට එතන උපපత్తి භවය නෙමෙයි ගන්නේ, කර්ම භවය විතරයි. උපාදාන පච්චය භවෝ, භව පච්චය ජාති. උපාදාන පච්චය භව කියන තැන උපාදානය නිසා අපි කර්ම රැස් කරනවා, කර්ම රැස් කිරීම නිසා උපපత్తి භවයක නැවත උප්පත්තිය ලබනවා. උපාදානයෙන් අපි කැමතිවන්නේ පතක තියාගෙන උපපత్తి භවයට. අපි දැඩිව අල්ලගන්නේ මේ ආත්ම භාවය. ඒ වගේම කැමතිවන්නේ තව ආත්ම භාවයක සැප විඳින්න. ඒ නිසා හැබැයි ඒකට අවශ්‍යයි කර්ම භවය. අපි කර්මයටත් කැමති නම වැඩිපුර කැමති වෙන්නේ ඒ ලබන தത്വයට. කවුරු හරි දොස්තර කෙනෙක් වෙන්න කැමති. ඒකට පාඩම් කරන්න ඕනේ. අපි ඇලෙන්නේ දොස්තර භවට මිස පාඩම් කරන මහන්සියට නෙවෙයි. ඒ වගේ යම් தත්වයක් යම් භවයක සැපයක් විඳින්න කැමති නම් ඒ සැපයක් ලබන්න කැමති ඒ භවයටයි කැමති වෙන්නේ. කර්මයට වඩා කර්මයටත් කැමති වෙනවා, නමුත් වඩා කැමති වෙන්නේ භවයට. නිසා උපාදානය නිසා සිදුවන ප්‍රධානතම භවය උපපత్తి භවය. ඒ තමයි අභිධර්මානුකූලව කර්මජ රූප සහ විපාක චිත්තචෛසික ධර්ම ඊළඟ භවයේ පහළ වෙන. කර්ම භවය කියලා කියන්නේ ලෞකික කුසල අකුසල කර්ම. හැබැයි භවපච්චය ජාති කියනකොට ගන්නේ කර්මය නිසා උත්පත්තිය. අර කියපු උපපత్తి භවයේ මුල්ම පහළවීම, පළවෙනි පහළවීම, පඨම පාතු භවෝ. ඒ කර්මය නිසා කුසල අකුසල කර්ම රැස් කරනවා, දැඩිව අල්ලා ගැනීම නිසා. ඒ නිසා උපපత్తి භවය පහළ වෙනවා. ඒ උපපత్తి භවයේ උපදිනකොට උපපత్తి භවය උපදිනවා. ඒකට කියනවා ජාති. උපපత్తి භවයේ පහළ මේකට ජාතිය. ජාතිය ඇති කල්ලි ජරා මරණ දිරීම මරණය සිද්ධ වෙනවා. ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසයන් පහළ. ඒව මේ තස මෙසේ මේ අනවරාග්‍ර භව සංසාරයේහි ඒව මේ තස කේවලස සකල දුක්ඛ ස්කන්ධයාගේ පහළවීම සිද්ධ වන්නේ මෙසේ. නැත්තම් සැපෙන් අමිශ්‍ර වූ දුක්ඛ ස්කන්ධයාගේ පහළවීම සිද්ධ වෙනවා. අර්ථ දෙකක් තියෙනවා. සකල දුක්ඛ ස්කන්ධයාගේ පහළවීම මෙසේ සිද්ධ වෙනවා. නැත්තම් සැපෙන් අමිශ්‍ර වූ පරම දුක්ඛයක් වූ දුක්ඛ ස්කන්ධයාගේ පහළවීම මෙසේ තියෙනවා. ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස සමුදයෝ හෝති කියලා දේශනා කරා. ඊට පස්සේ මොකද කරන්නේ? මෝලිය පග්ගුණ සාන චන්නං ත්වේව පග්ගුණ පස්සා යතනානං අශේෂ විරාග නිරෝධා පස්ස නිරෝධෝ. මේ පග්ගුණය, මේ ආයතන සලායතන, පස්සායතන කියන්නේ සලායතන කියන එකයි. ආයතන හයේ නිරෝධයෙන් මොකද වෙන්නේ? පස්ස නිරෝධය. මොකද සලායතන පච්චය පස්සෝ කියලා දේශනා කරා. සලායතන පච්චය පස්සෝ නම් සලායතන නිරෝධයෙන් පස්ස නිරෝධය. මතක තියාගන්න, සලායතන නිරෝධය කියන්නේ මේ භවයේ සලායතන විනාශ කර ගැනීම නෙවෙයි. ඒක තේරවාදී අනුව වැරදි විවරණයක්. පස්ස නිරෝධය කියලා කියන්නේ සලායතන නිරෝධය කියලා කියන්නේ මේ ආතන විනාශ කිරීම නෙවෙයි. ඒ වගේම මේ ආයතන තණ්හාවෙන් පරිහරණය නොකිරීම නෙවෙයි එතන අදහස් කරලා තියෙන්නේ. තණ්හාවෙන් පරිහරණය නොකිරීම කියන්නේ ඒ කෙරෙහි තණ්හාව දුරු කිරීමෙන් උපදින්නට નિયમિત සලායතන වලින් මිදීමයි. දේශනා තියෙනවා රූපේ යම් චන්දරාගයක් වේ නම් ඒ දුරු කිරීම රූප නිරෝධය කියලා. එකෙන් අදහස් කරලා තියෙන්නේ
චන්දරාගේ දුරුකිරීම මාත්‍රයෙන් මේ තියෙන රූපේ නිරුද්ධ කරා කියන එක නෙවෙයි. මේ රූපේ පවතිනවා. මේ තියෙන ආයතන හය පවතිනවා. මේ ආයතන හයට මොනවත් කරන්නට බෑ. මේ ආයතනයේ හය කෙරෙහි තියෙනවා නම් යම් චන්දරාගයක්. ඒ චන්දරාගයේ දුරු වෙනකොට මේ චන්දරාගය නිසා නැවත ඒ ආයතන ලබන්න පුළුවන් නම් ඒ ලබන්නට නියමිත අනුත්පන්න ආයතනයන්ගේ නිරෝධයක් තියෙනවා. ඒක තමයි රූපේ නිරෝධ කරන ක්‍රමය. ඍජු ප්‍රතිපක්ෂ වශයෙන් මේ වෙලාවේ රූපේ නිරෝධ කරන්න බෑ. පහතබ්බ වෙන්නේ අකුසල. ඒ මේ වෙලාවේ නිරෝධ කරනවා නම් යමක් නිරෝධ කරන්න පුළුවන් අකුසල විතරයි. මේ වෙලාවේ සලායතන නිරෝධ කරන්න බෑ. ඒ නිසා සමුදය සත්‍ය විතරයි චතුරාර්ය සත්‍ය පහතබ්බ. අභිධර්ම ක්‍රමයට. හැබැයි සූත්‍ර ක්‍රමයට රූපේ පහතබ්බයයි ආයතන පහතබ්බයයි සලායතනේ පහතබ්බයයි ස්පර්ශේ පහතබ්බයයි පහගෙන් දුරුකල යුතුයි. කොහොමද ඒ දුරු කරන්නේ? අකුසල ධර්ම දුරු කරනවා මේ වෙලාවේම මාර්ග ඥාන උපදවාගෙන අකුසලයන් නැති කරනවා යටපත් කළ දුරු කරන්න පුළුවන්. ආයතන හය නාම රූප මේව දුරු කරන්නේ කොහොමද? මේවයි මේ නිරෝධය කියන්නේ මොකක්ද? මේවයි නිරෝධය කියන්නේ මේ වෙලාවේ තියෙන ආයතන නාම රූප නැති කිරීම නොවේ. ඒ ආයතන නාම රූප කෙරේ යම් චන්දරාගයක් වේනම් යම් තෘෂ්ණාවක් වේනම් අප්‍රහීන බවක් තෘෂ්ණාවගේ තිබේනම් ඒ චන්දරාගය තෘෂ්ණාව දුරු කිරීම නිසා ඒ චන්දරාග තෘෂ්ණාව තිබුණා නම් නැවත ආයතන නාම රූප ලබන්නට නියමිත වෙන ඒ අනුත්පන්න නාම රූප තිබුණා නම් ඒ නාම රූපයන්ගෙන් ඔබ මිදෙන්නේ. මේ අනුත්පන්න නිරෝධය. ඒ නිසා තේරවාදයේ හැටියට රහතන් වහන්සේ රහත් වෙච්ච මොහොතේ ඉඳලා පිරිනිවන් පානකම් ආයතන හය විද්‍යමානයි. ඒ වෙලාවේ චන්දරාගයේ නැහැ කියලා ආයතන නොලැබියනව නෙවෙයි. එතන ආයතන නිරුද්ධ වුණා නම් එතෙන් පස්සේ තියෙන ඇහැ ආයතනයක් නොවෙන්නට ඕනේ. අනායතන ඇසක් වෙන්නට ඕනේ. අනායතන චක්ෂුවක් වෙන්නට ඕනේ. අනායතන සෝතයක් වෙන්නට ඕනේ. එහෙම එකක් නැහැ. ආයතන හැම මරණකම් පිරිනවම් පානකම් තියෙනවා. ඒ නිසා ස්පර්ශ හට ගන්නවා. වේදනා හට ගන්නවා. අප්‍රහින් නිසා අවිද්‍යාව තෘෂ්ණාව හට ගන්නෑ. ඒක වෙනම දෙයක්. තෘෂ්ණාව නැහැ ඒ సంతානේ. ආයතන නිරෝධය මතක තියාගන්න. සලායතන නිරෝධය යනු මොකද ඒ සලායතන නිරෝධය මේ වෙලාවේ මේ තියෙන සලායතන නිරෝධ කරනවා කියපු ගමන් රහතන් වහන්සේ තැන් පටන් තියෙන ආයතන හය සලායතනයක් නොවිය යුතුයි. එහෙමනම් ඇසක් තියෙන ආයතන නොවන, කනක් තියෙන ආයතන නොවන, ගානයක් තියෙන ආයතන නොවන. එහෙම එකක් මේ තේරවාද බුදුදහමේ නැහැ. සියලු ඇස් චක්ඛායතනයි. සියලු චක්ෂුව චක්ඛායතන. සියලු සෝතේ සෝත ආයතන. ආයතන වන චක්ෂුවක් ආයතන නොවන චක්ෂුවක්. එහෙම එකක් නැහැ. ආයතන වන සෝතයක් ආයතන නොවන සෝතයක්. ආයතන වන මනයක් මනක් මනසක් ආයතන නොවන මනසක්. එහෙම එකක් නැහැ. ආයතන නිසා ස්පර්ශය සිද්ධ වෙනවා. ස්පර්ශයේ වේදනාව මේ ධර්ම ටික හටගන තෘෂ්ණාව නැතුණා කෙලස් දුරු නේද? මේ මෙලාවේ දුරු කරනවා නම් දුරු කරන්න තියෙන්නේ කෙලස් විතරයි. කෙලස් තමයි පහතව්‍ය. ඒකාන්ත පහතව්‍ය කෙලස්. අනිත් සියලු දේවල් කුසල් වෙන්න පුළුවන්. ඒ වගේම අව්‍යාකත විපාක වෙන්න පුළුවන්, රූප වෙන්න පුළුවන්. මේවායේ ප්‍රහාණයක් සූත්‍රයේ දේශනා කරලා තියෙනවා. නමුත් ඒ දේශනාව මේ මොහොතේ රූපේ ප්‍රහාණය කිරීම, මේ මොහොතේ පවතින රූපේ ප්‍රහාණය, මේ මොහොතේ තමයි ඒ එන්න තියෙන රූපේ ප්‍රහාණය වෙන්නේ. නමුත් මේ මොහොතේ පවතින රූපේ ප්‍රහාණය කිරීමක් නෙවෙයි. මේ මොහොතේ පවතින සලායතනේ ප්‍රහාණය කිරීමක් නෙවෙයි. සලායතනේ කෙරෙහි නාම රූප කෙරෙහි යම් චන්දරාගයක් වේ නම් ඒ චන්දරාගයේ දුරු කිරීම මොකක්ද? එතන වෙන ආයතන ප්‍රහාණය. චන්දරාගයේ තියන් හිටියා නම් අනවරාග්‍ර සසර නැවත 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 ආයතන ලැබමින් මේ පටිසමුප්පාද චක්‍රය දිග්ගැස්සෙනවා. ඒ චන්දරාග ප්‍රහාණයෙන් පැමිණෙන්නට නියමිත ආයතනවල නිරෝධයක්. දැන් හිතන්නකෝ, ජාති නිරෝධය කොහොමද ගන්න? දැන් කෙනෙක්ට මේක හිතා ගන්න බැරි මුල සමහරවල් සමහර බණ අහලා. ජාති නිරෝධය කොහොමද ගන්න? ජාති නිරෝධය කියලා කියන්නේ මේ වෙලාවේ ජාති නිරෝධයද? මේ වෙලාවේ නාම රූප උපදින එක නවත්තන එකද? මේ භවයේ ඉපදීම නවත්තන එකද? නෑනේ. ජාති නිරෝධයෙන් උපදින්නට නියමිත ජාතිය මිදීම. ඒ වගේ මතක තියාගෙන පටිසමුප්පාදේ නිරෝධ වාරය යන්නේ අනුත්පන්න දුක්ඛයාගේ නිරෝධයක්. උප්පාද වාරයේ මේ තියෙන එක විස්තර කරන් යන්නේ. මිදෙන්න තියෙන නූපදිච්ච දෙයකින් තාම නොපැමිණි දුකකින් මිදෙන්නේ නැහැ. පැමිණි දුක විඳලා ඉවරයි පින්වතුනි. ඒක විඳිනවා. මේ ආයතන හය දැන් පරිහරණය කරනවා අපි. මේ භවය පරිහරණය කරනවා, මේ නාම රූප පරිහරණය කරනවා.
මිදෙන්නට නියමිත අනුත්පන්න දුක්ඛයෙන් නිදී යුත්තේ, පැමිණෙන්නට නියමිත දුක්ඛයෙන් මිදී යුත්තේ. එහෙමනම් මේ චන්නං ත්වේව පග්ගුණ පස්සායතනානං අශේෂ විරාග නිරෝධා පස්ස නිරෝධෝ කියලා දේශනා කරේ. මේ ආයතන කෙරෙහි යම් චන්දරාගයක් වේ නම් මේ චන්දරාගයේ දුරු කිරීමෙන්, දෘෂ්ටි අවිද්‍යාදී දුරු කිරීමෙන් ඒ ආයතනවල අනුත්පාද නිරෝධයක් සිද්ධ වී, ඒ අනුත්පාද නිරෝධයෙන් ස්පර්ශ නිරෝධය. මොකද ඒ ආයතන නිරුද්ධ වෙනකොට උපදින්නට නියමිත ස්පර්ශය නිරුද්ධ වෙනවා. දැන් කෙලෙස් නිරුද්ධ කරන්නේත් එහෙමනේ. අනුත්පන්න නිරෝධේ කෙලෙස් නිරුද්ධ කරන්නේ කොහොමද? දැන් මාර්ගසිත පවතින අවස්ථාවේ හිතේ තියෙන කෙලෙස්ය අද දුරු කරන්නේ නැහෙනි. එහෙනම් මාර්ගසිතයි කෙලෙසු එකපාර උපදින්නේ නැපයි. මොන කෙලෙස් දුර? අප්‍රහීන කෙලෙස්ය. උපදින්නට නියමිත කෙලෙස්ය. තම නූපන්න කෙලෙස්ය දුරු කරන්නේ. එනිසා මේ නිරෝධයේ හැමතිස්සෙම අනුත්පන්න ධර්ම කෙරෙහි පවතින. උපදින්නට නියමිත ධර්ම කෙරෙහි පවතින. එනිසා මාර්ගයෙන් ඒ චන්දරාගය දුරු කරලා, අප්‍රහීන චන්දරාගයේ අනුසය දුරු කරලා, ඒ හේතුවෙන් හටගන්නට නියමිත ආයතන වලින් මිදෙනවා. ඒ ආයතන වලින් මිදෙන මොහොතේම ස්පර්ශයෙන්ුත් මිදෙනවා. රහතන් වහන්සේ මේ ජීවිතයේ ස්පර්ශ නොලබනවා නෙවෙයි, ස්පර්ශ ලබනවා. ඒ කියන්නේ කනක් නමේ භන්තේ කමනීයන් න යාපනීයන් බාල්හාමේ දුක්ඛ වේදනා කියලා දේශනා කරා. රහතන් වහන්සේට දුක්ඛ වේදනාව දැනෙනවා. උනාසය අනිෂ්ඨ ස්පර්ශ විඳිනවා. ඒක වළක්වන්නට බෑ. ඒක වළක්වන්නට බෑ. නමුත් උනාසේ එන්නට නියමිත සියලු භවයන්ගේ දුක්ඛයේ මිදී අවසානයි මේ නිර්වාණ ධාතුව. මේ නිර්වාණ ධාතුව. එතකොට චන්නන්ත්වේ පග්ගුණ පස්සායතනානං අශේෂ විරාග නිරෝධා පස්ස නිරෝධෝ. පස්ස නිරෝධා වේදනා නිරෝධෝ. ස්පර්ශ නිරෝධේ වේදනා නිරෝධය. වේදනා නිරෝධා තණ්හා නිරෝධෝ. තණ්හා නිරෝධා උපාදාන නිරෝධ. වේදනා නිරෝධයෙන් තණ්හා නිරෝධය. තණ්හා නිරෝධයෙන් උපාදාන නිරෝධය. උපාදාන නිරෝධා භව නිරෝධෝ. උපාදාන නිරුද්ධ වීම භවේ නිරුද්ධ වෙනවා. භව නිරෝධා ජාති නිරෝධෝ. ඒ නිසා ඉපදීම නැති වෙනවා. උපදීමෙන් මිදෙනවා. ජාති නිරෝධා ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපායාසං නිරුජ්ජಂತಿ. ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛ කන්දස්ස නිරෝධෝ හෝති. මෙසේ මේ සකල දුක්ඛ ස්කන්ධයාගේ නිරෝධයටපත් වෙනවා. සලායතන නිරෝධය. සලායතන නිරුද්ධ කරන්නේ සලායතන කෙරෙහි යම් චන්දරාගයක් වේ නම් ඒ චන්දරාගය දුරු කිරීමෙන්. සලායතන නිරුද්ධ වෙනවත් සමග මේ සලායතන නිසා හටගන්න තිබුණ ස්පර්ශයත් ඒ මොහොතමයි නිරුද්ධ වෙන්නේ. ඒ ස්පර්ශය නිසා හටගන්න තිබෙන වේදනාවක් ඒ මොහොතමයි නිරුද්ධ වෙන්නේ. ඒ වෙලාවෙම වේදනා තෘෂ්ණාවක් හටගන්න තිබුණා නම් ඒ තෘෂ්ණාවත් ඒ මොහොතම නිරුද්ධ වෙන්නේ. ඒ වගේම උපාදානයේ භවයේ මේ සියල්ල එකම මොහොතේ චන්දරාගේ නිරුද්ධ වෙනකොට සියලු අවිද්‍යාව දුරු කරනකොට ඒහා බැඳී තියෙනා වූ සියලු දුක්ඛයත් ඒ මොහොතේමයි නිරුද්ධ. මේ තමයි නිරෝධ වාය වාරය. අනුපාදිස නිරෝධ අනුපාදිස මේ තමයි නිර්වාණ ධාතුව කියලා අපි ප්‍රකාශ කරන්නේ. එහෙනම් පින්වතුනි, මේ දේශනාවෙන් බුදුරජාණන් වහන්සේ මතක් කරන්නට යෙදුනා සත්වෙක් ඉන්නවා කියලා තැන ඉඳලා ප්‍රශ්න අහන්න එපා තමන් වහන්සේගෙන්. මොකද හේතුව තමන් වහන්සේ සත්වෙක් ගැන දේශනා කරන්නේ නැහැ. නමුත් දුක්ඛයක් දේශනා කරනවා. ඒක කෙනෙක්ට ප්‍රශ්නයක් එන්නට පුළුවන්. සත්වෙක් නැතිනම් දුක්ඛයක් තියෙන්නේ කෙසේද කියලා. සත්වෙක් නැතිනම් දුක්ඛයක් තියෙන්නේ කෙසේද කියලා කෙනෙක් අහන්න පුළුවන්. සත්වෙක් නැතුණා දුක්ඛේ තියෙනවා. ඒතර අහන ප්‍රශ්නේ තමයි අනිත් පැත්තට ප්‍රශ්නේ අහන්නට ඕනි. සත්වෙක් ඉන්නවා නම් ඔබට දුකක් තියෙන්න පුළුවන්ද? ඒතර කියනවා ඔව් කියලා කෙනෙක්. සත්වයක් නැති කල්ලි දුකක් නැහැ කියන කෙනා උත්තර දෙනවා ඔය සත්වයක් ඉන්නව නම් දුකක් තියෙනවා. දැන් මේක විවරණය කරන්න. මේ සත්වයා නම් පින්වතුනි, සත්වයා කියන්නේ දුක නෙවෙයිනේ. සත්වයා කෙරෙහි තමයි දුක පවතින්නේ. දුක කියන්නේ මොනවද? කායික දුක්ඛ වේදනා, මානසික දුක්ඛ වේදනා, වැරදි තීරණ ගැනීම, වැරදි සංඥා, ඒ වගේම පසුතැවීම, මේ ආදී ගති ස්වභාවනේ මේ දුක්ඛයක් කියලා කියන්නේ. සත්වයා කෙරෙහි මේ දුක් පවතිනවා. එතකොට සැබවින්ම දුක දුකක් උනේ සත්වයා නිසා නෙවෙයි. සත්‍යය නිසා නෙවෙයි, දුක දුකක්මයි. ඒ දුක විඳින බවකුත් සත්‍යයා කෙරෙහි තියෙනවා. දුක හඳුනා ගන්න බවක් තියෙනවා. දුක දුකක් වෙ සලකන බවක් තියෙනවා. එතකොට සත්‍යයා ඉන්නකොට දුක ප්‍රශ්නයක් නැති වෙන්නේ. දුකක් තියෙනවා, ඒ දුක විඳින බවස් තියෙනවා, හඳුනා ගන්න බවක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ මොකද්ද මේ දේශනා කරලා තියෙන්නේ? විඳීමක් ඇත. ඒකයි කිව්වේ. කවුද විඳින්නේ කියලා අහන්න එපා. කවරක් නිසාද විඳීම වන්නේ? විඳීම ඇත.
හැඳිනීම ඇත, සංඥාව ඇත, චේතනාව ඇත, මේ ගති ස්වභාව තියෙනවා. සත්වයා වුණත් විඳින නිසා, වැරදි ලෙස හඳුනගන්න නිසා, තීරණ ගන්න නිසා තමයි මේ දුකට පත්වන්නේ. දුක කියන්නේ කායික වේදනා, මානසික දුක් ආදී සියල්ල. අර වැරදි තීරණ දුක ලෙස ගන්නට පුළුවන්. මේ වැරදි තීරණ ගැනීම, වැරදි විඳීම්, අනිෂ්ට විඳීම්, හැඳින ගැනීම, මේවා සියල්ල තියෙනවා. එයා බුද්ධ දේශනාවේම තියෙන දේවල්. හැබැයි මේ සියල්ලම ඒකත්වයෙන් ගන්න පුද්ගලයා සත්වයා කියලා පෙන්වන්නට කෙනෙක් නැහැ. මතක තියාගන්න, ඒක දර්ශනයෙන් පවා පෙන්වන්නට බෑ. බටහිර දර්ශනය පාවයි ගැටලු, ඩෙන්ටිටි ප්‍රොබ්ලම්, ප්‍රොබ්ලම් ඔෆ් ඩෙන්ටිටි. සමහර කෙනෙක් එක හිතරන ඇතුළත කවරකටද සත්වයා කියලා පෙන්වන්නේ කියලා අන්තිටම හිර වෙනවා. සත්වයා පෙන්වන්න ගියොත් පෙන්වගන්න බැරි වෙනවා. විභජ්‍යවාදී එනකොටම සත්‍යය පෙන්වන්න බැරි වෙනවා. බෙදලා එනකොට සත්‍ය මොන දෙයකටද සත්‍යය කියන්නේ කියලා උත්තරයක් නැති වෙනවා. අමුතුම සත්‍යය කියලා කෙනෙක් හදන්නට වෙනවා ඒ කෙනාට. සත්‍ය ප්‍රකාශ කවුද? සත් කවුරුර කිව්වොත් බුදුරජාණන් සත්‍යය දේශනා කරා කියලා කවුද සත්‍යය කියලා අහන්න ඕනේ. රූපේද සත්‍යය, වේදනාවද සත්‍යය, සංඥාවද සත්‍යය, සංස්කාරද සත්‍යය, විඥානේද සත්‍යය, මේ පහෙන් අන්නේ වෙච්ච කෙනෙක්ද සත්‍යය කියලා ඔබ දේශනා කරා. මේ පහේ එකතුවද සත්‍යය දේශනා කරන. එකතුව සත්‍යය කියලා කිව්වම කතාව ඉවරයි. මොකද හේතුව අපි කියනවා නැහැ, පහේ එකතුව පහ එකතුවක් මිසක් සත්වයේ කියලා අලුතෙන් හැදිලා නැහැ. කාර්යකයේ දින අංගෝපාංග ටික එකතුනාම අංගෝපාංග තියෙන අපිමනයි කාර්යක් කියලා දෙයක් කියන්නේ. කාර්යක් කියන්නේ ඔබගේ පැනවීමක් විතරයි. ඒ නිසා පංච උපාදානස්කන්ධය එකතුනා කියලා සත්වයේ හැදිලා නැහැ. තියෙන්නේ පංච උපාදානස්කන්ධයක්මයි. සත්වයේ ඉන්නව නම් කියන්න වෙන්නේ එක්ක එක එක ස්කන්ධයක් සත්වයා වෙන්නට ඕනේ. එහෙම නැත්නම් ස්කන්ධ පහෙන් අන්නේ කෙනෙක් සත්වයා වෙන්නට ඕනේ. රකෝදේ සත්‍ය මොන දේශනාවේදී සත්වයා ඉන්නේ? ඒ ස්කන්ධ පහෙන් අන්නේ වූ කෙනෙක්ද ඒ සත්වයා? ඒ සත්වයා අන්‍ය වූ කෙනෙක් නම් ඔහු විඥානේ නෙවෙයි නේද? ඔහු වේදනාව නෙවෙයි නේද? එහෙනම් ඒ සත්වයා සිතන් නැති කෙනෙක් නේද? ඒතර සත්වයා විඥානේ උපකාරයෙන්ද සිතන්නේ? ඔහු අවිඥානක, අවේදන, අචේතන සත්වයෙක් නේද? ඇයි පංචස්කන්ධයෙන් අන්‍ය වූ කෙනෙක් වෙනවා සත්වයාට? ඒ නිසා සත්වයා කතා කරපු ගමන් ඊට වඩා ලොකු අමාරුවක තමන් වැටෙනවා කියලා මතක තියාගන්න. සත්වයා තමන් කවුද කියලා පෙන්වන්න ඕනේ ඉස්සෙල්ලා. සත්වයා ඉන්නවා කියන්න එපා. සත්වයා පෙන්වන්න කවුද කියලා. සත්වයා වේදනා සංඥා සංස්කාරණ අන්‍ය කෙනෙක්ද? නැත්නම් සත්වයා වේදනා සංඥා සංස්කාර කාරණ කොටගෙන, ඒව කරණ කොටගෙන, ඒව උපකරණ කොටගෙන හිතන විඳින කෙනෙක්ද? බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ හැටියට දුක් වේදනාව ඇත, වැරදි තීරණ ගැනීම, වැරදි හැඳිනීම ඇත, ඒවා හේතුන් නිසා හටගන්න ධර්ම ඒ ටික ඇත. ඒ නිසා සත්වයේ හිටියත් දුක වෙන්නේ යම් කිසි ධර්ම ටිකක් නම් ඒ දුක්ඛ ධර්ම ටික ඇත, මේ සත්වයා කියන දේ නැත. ඒ නිසා සත්වයෙක් ඉන්නවා නම් දුක ප්‍රශ්නයක් නොවන්නේ, සත්වයා ඉන්නවා ඔව් දුකක් විඳිනවා කියලා කෙනෙක් කියයි. ඒ දුක විඳින බවක් එතන තියෙනවා කියලා කියයි. දුක විඳින බව දුක්ඛ ධර්ම ටික විද්‍යමානයි. ඒක සත්වයා නෙවෙයිනේ සත්ත්වවාදියාගේ හැටියට. ඒ ටික බුද්ධ වචනේ තියෙනවා, මේ ටික තියෙනවා. හැබැයි සත්වයා නෑ. එහෙනම් සත්වයෙක් නැතුව දුකක් තියෙනවා. විඳිනවා, විඳීමක් තියෙනවා. ඒ වගේම ලොකුම ගැටලුව සත්වයක් නොවිත් සත්වයක් යයි හිතා ගන්නවා. මේක තමයි මුලාව. ඒ උපමාවට ගන්න සත්වයක් නොමැති වුණත් සත්වයක් නොමැති කෙනෙක් අර සත්වයක් නැත්තම් නිවන් දැකීම ප්‍රයෝජන මොකද්ද? නෑ. සත්වයක් නොමැති වුණත් සත්වයක් ඔබට පෙන්න ගන්න බැරුවත් මේ වෙලාවේ ඔබගේ ගැඟ ගිනි ගත්තොත් ඔබ කෑ ගහනවා. ඒක විඳින්න නිවන්න පටන් ගන්නවා. ඇයි ඒ? සත්වයක් නොවුනත් සත්වයා කියන හැඟීම මෙතන තියෙනවා. විඳින බව තියෙනවා. යම් වසඟයක් මෙතන තියෙනවා. මොකද්ද යම් වසඟය? සිතට අනුව රූපය හැසිරෙනවා. අවශ්‍ය දේවල් වචන පිට යම් වසඟයක් තියෙනවා. නමුත් සම්පූර්ණයෙන් සත්වයායි ගන්න කෙනා නැහැ. මේ අසවලා කියලා පෙන්වන්න දෙයක් නැහැ. අපි හිතන් ඉන්න මම කියලා කෙනෙක් නැහැ. ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ කවුද විඳින්නේ කියලා. හොත් ප්‍රශ්නේ වැරදි. කවුද හැඳිනගන්නේ කියලා ප්‍රශ්නේ වැරදි. කවුද තෘෂ්ණා කරන්නේ කියලා ප්‍රශ්නේ වැරදි. කවුද උපාදාන කරන්නේ කියලා ප්‍රශ්නේ වැරදි. මොකද හේතුව එහෙම විඳින, දකින ආදී වූ කටයුතු කරන සත්වයක් නැති. අහන්නුගේ ප්‍රශ්නේ මොහොමද? කවරක් නිසාද ස්පර්ශය හටගන්නේ? ස්පර්ශයක් ඇත. ඒ හටගන්නේ කවරක් නිසාද? කවරක් නිසාද වේදනාව හටගන්නේ? වේදනාවක් ඇත ඒ හටගන්නේ හේතුන් නිසා. තෘෂ්ණාවක් ඇත ඒ කවරක් නිසාද ඒ තෘෂ්ණාව හටගන්නේ? එහෙමයි ප්‍රශ්න අහන්න කිව්වේ. එනිසා වේදනා ස්පර්ශ වේදනා සංඥා ස්පර්ශ වේදනා තණ්හා උපාදාන ඇත. ඒවා භවිතා කරන සත්වයක් නැත. ඒ නිසා සත්වයා ඉන්නවා, සත්වයා දුක් විඳිනවා කියන කෙනාට තියෙන උත්තරේ තමයි
බුදුරන් වහන්සේ දුක් ටික පිළිගත්තා, විඳීම් ටික පිළිගත්තා. නමුත් ඔබට පෙන්වන්නට බැරි, ඔබටත් පෙන්වන්නට බැරි මේ සත්වයා නැහැ කියන එක තමයි බුදුරන්සේ දේශනා කරේ. මතක තියාගන්න, සත්වවාදීහට සත්වයා පෙන්වන්නට බෑ. සත්වවාදීහට සත්වයා පෙන්වන්නට ක්‍රමයක් නැහැ. ඒක ලොකුවටම හිර වෙන තැනක්. පංච උපාදාන ස්කන්ධයෙන් අන්නේ කෙනා සත්වයා කියපු ගමන් සත්වයා අවේදනයි, අවිඥානිකයි. මොකද පංච උපාදාන ස්කන්ධ අන්‍ය කෙනෙක් සත්වයා, එතකොට සත්වයාට සිතක් නැහැ. සත්වයා පංච උපාදාන ස්කන්ධ උපකාර කරගෙන කටයුතු කරනවා. ඒ කියන්නේ මට ස්වභාවයෙන්ම ඇඳුමක් නැහැ. මම මේ සිවුරෙන් ඇඟ වහගන්නවා. සිවුර මගේ ඇඟේ කොටසක් නෙමෙයි. ඒ වගේ සත්වයා පංච උපාදාන ස්කන්ධෙන් අන්නේ නම් පංච උපාදාන ස්කන්ධේ සත්වයාට අයිති, සත්වයා ඒකෙන් උපකාර කරගන්නවා මිසක් සත්වයා නොවේ. එහෙනම් නැත්තම් වේදනාව සත්‍යය විතු, සංඥාව සත්‍යය විතු. වේදනාව සංඥාදී එක දෙයක් සත්‍යය කියන්න සූදානම් නැහැ කවුරුත්. පහේ එකතුව සත්‍යය කියපු ගමන් මේ තර්කේ දුර්වලයි. පහේ එකතුව පහමයි තාම. ඒක සත්‍යයක් නෙවෙයි. කාර් එකේ අංගපසක ටික එකතු වුණාට කාර් එකක් හැදුණා තියෙන්නේ මේ අංග ටික විතරයි තාම. කාර් එකක් හැදුණා නෙවෙයි. ඒ නිසා සත්‍යය පෙන්වන්නට බෑ. බුදුරයන් වහන්සේ මේ දේශනා කළ තියෙන්නේ මෝලිය පග්ගුණ සූත්‍රයේ දීකයි. ඒ නිසා පිළිගොතුරි බුද්ධ වචනේ හැටියට සත්වයක් නැහැ, පුද්ගලයෙක් නැහැ. නමුත් දුකක් ඇත. අනාත්ම වූ දුකක් ඇත. ඒ අනාත්ම වූ දුක් සමූහය සත්වයකයි හිතාගන්න බහුකුත් තියෙනවා. වැරදි තීරණ ගැනීමක් තියෙනවා. ඒ නිසා සත්වයක් නැති වුණත්, අදත් සත්වයක් නැතුවත් මේ ප්‍රශ්න ටික සත්වයක් ඉන්නවා කියලා හිතාගෙන ඒ දුක් ටික කරගහනවා වගේ අනාගත භවයන්හිදී සත්වයක් නැතුව නමුත් එදාට සත්වයක් ඉන්නවා කියලා හිතලා අද තියෙනවා වගේම ප්‍රශ්න ගොඩක් එදාට අතරගෙන. ඒ නිසා සත්වයක් නැති වුණත් මේ දුක අවහල් කර යුතුයි. මේ දුක අහවර කළ යුතුයි. මේ දුකේ නිරෝධය පැතිය යුතුයි. මේ දුකෙන් මිදිය යුතුයි. ඒ නිසා මේ මෝලිය පග්ගුණ සූත්‍රය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ නිස්සත්ත නිජීව භාවය අතිශයින්ම ඉහෙරට ප්‍රකට කරපු විශිෂ්ට සූත්‍ර දේශනාවක්. ඒ සූත්‍ර දේශනාවේ අවසානයේදී දේශනා කරනවා මෙහි නිරෝධ වාරය. ඒ නිසා සත්වයක් නොමැති වුණත් දුක්ඛයේ නිරෝධය අත්‍යවශ්‍ය දෙයක්. ඒ නිසා මේ ධර්ම දේශනාවෙන් ජනිත වූ ශ්‍රවණයෙන් ජනිත වූ කුසල කර්මයක් අප සෑම දිනාටමත් මේ නිස්සත්ත නිර්ජීව වූ ස්කන්ධ දුක්ඛයෙන් එතරව නිර්වාණ ධාතු අධිගමනයේ කිරීමටම උපකාර වේවා කියලා ආශිර්වාද සිද්ධ කරනවා. අද දවසේදී පුවසලා කාර්යප්පරම සහ චමිල වික්‍රමරත්න යන සදැහැති දෙපළගේ ආරාධනාවෙන් සිදු කරන ධර්ම දේශනාව. ඉතින් ඔවුන් දෙපළට මේ බොහෝ දිනාට ධර්මයේ ශ්‍රවණය කිරීමට සැලැස්වීමෙන් ලැබුණා වූ මේ කුසල සම්භාරය තව තවත් ධර්මඥාන භාවනාඥාන දියුණුවීමටම හේතු වේවා. සසර වසනාතුරාවට සම්‍යක් දෘෂ්ටියෙහි පිහිටා ප්‍රාර්ථනීය බෝධි ඥානයකින් ඉහළින් ඉක්මනින්ම සැනසෙන්නටම හේතුපනිශ්‍රේ වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම ධර්ම ශ්‍රවණයේ කිර සියලු දෙනාගේම ධර්මඥානය වැඩි දියුණු වේවා. නිර්වාණ බෝධිර මේ කුසලී හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු මියගිය ඥාති වර්ගයා, ඒ පවුලේ සහ ධර්ම ශ්‍රවණයේ කර හැම දෙනාගේම නවීන පරිලෝකීය ඥාති වර්ගයා මේ පින අනුමෝදන් වීමෙන් දුකටපත් වූ දුකෙන් අත මිදෙත්වා, සැපයටපත් වූ සැපෙන් අභිවර්ධනයේ වෙත්වා, සසර ගමන සැපවත් කරගෙන හැම දෙනාම නිවනින් සැනසීම ලබත්වා කියලා පින් ඔබල පමුණුවමු. ඒ වගේම දේශකයන්න් වහන්සේටත් ඒ ශාසනික සේවා සියල්ල කටයුතු කරන්නට හැකියාව ලැබේවා කියලා ආශිර්වාද දෙන අපිත් ඒ සතුරු සිතින් අනුමෝදන් වෙනවා. ඒ වගේම හැම දිනාගේම නවීන මිය පරලෝකීය ඥාති වර්ගයා සැපවත් වේවා. ආත්ම ආරක්ෂක ලෝකපාලක ඉෂ්ට දේවතා මණ්ඩලය මේ පින් අනුමෝදන් වීමෙන් දිවියෝද දිව්‍යමය ආයු වර්ණ සැප බල ප්‍රඥාවන්ගින් වැඩිත්වා බුද්ධ ශාසනයේද චිරාත් කාලයක් ආරක්ෂා කොට දිවියෝද ප්‍රාර්ථනීය බෝධි ඥාන වලින් නිවනින්ම සැනසීම ලබත්වා කියලා දෙවියන්ට පින් අනුමෝදන් කරමු. හිතා හිතමෙදාත් සකල ලෝක සත්වයා මේ පින් අනුමෝදන් වීමෙන් නිදුක් පෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, මිසදිටු ගත්තෝ සමිදිටු වෙත්වා, තිසරණ සරණයත්වා, කෙලවරමා මහ නිවනින්ම සැනසීම ලබත්වා කියලා සියලු සත්වයන්ට පින් අනුමෝදන් කරමු. ඒ වගේම ධර්මස්ත දේශනාවට ආරාධනා කරා වූද, දායකත්ව දරුවා වූද, ඒ වගේම ධර්ම ශ්‍රවණය ප්‍රචාරණය කරා වූද, පටිගත කිරීම කළා වූද, ධර්ම ශ්‍රවණය කළා වූද, සතුරු සිතින් අනුමෝදන් වුණා වූද හැම දිනාටම මේ කුසලානුභාව බලයෙන් නිදුක් නිරෝගී දීර්ඝායු සම්පත් අභිවර්ධනය වේවා. කරන කියන සියලු රැකී රක්ෂා කටයුතු, ගේදොර වැඩ කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. ලෞකික දියුණුව දිනෙන් දින පෙරපස
සමෝරණ සඳක් මෙම ඇති වේවා. කල්ප වෘක්ෂයකින් භද්‍ර ගටියකින් මෙන් සියලු සම්‍යප්‍රතා ප්‍රාර්ථනා සමෘද්ධ වේවා. එයින් පමණක් සෑහීමටපත් නොවී සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයෝ දිනෙන් දින පෙරපස මෝරණ සඳක් මෙන් දියුණු කරගන්නට හැකියාව ලැබේවා. උපනුපන් භවයන්හිදී දෙවි මනිසාද මිනිසාදී සුගති සම්පත් වින්දනය කරමින් ප්‍රතිරූප දේශවාසයේ ත්‍රි හේතුක ප්‍රතිසන්ධිය දා ජාති ස්මරණඥානේ සම්මා දිට්ඨිය සහ කල්යාණ මිත්‍ර ආශ්‍රය තුපත ලබා සුවසේ පාරමී සපුරා බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා නිවී සැනසී පැමිණ වදාළ ශාන්ති ලක්ෂණ නිර්වාණ ධාතුවෙන් සැනසෙන්නට සියලු දෙනාටම මේ කුසලේ හේතු වේවා වාසනා වේවා කියලා අපි ආශිර්වාද සිද්ධ කරනවා. එසේ ප්‍රාර්ථනා සිද්ධ කරගෙන දෙවියන්ට ඥාතීන්ට පින් අනුමෝදන් කරමු. දංගෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාවකං. චිරන් රක්ඛන්තු ත්වං සදහා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතන් සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්ත්‍යා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතන් සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්ත්‍යා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතන් සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්ත්‍යා. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයාවහං හෝතු. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයාවහං හෝතු. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයාවහං හෝතු. සබ්බ දුක්ඛා පමුඤ්ඤතු.